सदा पूजनीय वंदनीय महासंघरत्न अवसराई श्रद्धा संपन्न कारुणिक पिंगतनी මේ පින්වත් හැමදෙනාම බොහෝම ශ්‍රද්ධාවෙන් මේ සේනාසනයට පැමුණුනේ අද මේ විශේෂ දවසේ තමන්ගේ ආධ්‍යාත්මික දියුණුවක් ඇති වෙන ධර්මානුධර්ම ප්‍රතිපත්ති ධර්මයේ හැසිරෙන්න විශේෂයෙන්ම පින්වත් ඔබ අප සියලු දෙනාටම අද දවස ඉතාමත්ම වටිනා දවසක්. ඒ තමයි අද වෙසක් පුර පසළොස්වක පොහොය. මේ වෙසක් පොහොය අපි හැම දිනාටම සමස්ත ලෝකවාසී බෞද්ධ සියලු දෙනාටම මහත් වූ වටිනාකමක් තියෙන දවසක් අද. මොකක් නිසාද මේ වටිනාකම තියෙන්නේ? ලෝතර බුදුරජාණන් වහන්සේගේ ඉපදීම සම්මා සම්බුද්ධත්වයට පත්වීම පරිනිර්වාණය කියන උතුම් මංගල කාරණා තුනක් නිමිති කරගෙන ඒ තෙමගුල සමරන දවසද. ඉතින් මේ අවස්ථාවේදී අපිත් සිහිපත් කොට යුතුයි බුදුරජාණන් වහන්සේගේ ජීවිතේ ඉතාමත්ම වටිනා අවස්ථා තුනක් සිද්ධ වෙන මේ අද දවස අපි සමරන්නේ ඇයි? අපිට ඒකේ ඇති වැදගත්කම අපිට ලැබෙන ලාභය මොකක්ද කියලා අපි මොහොතකට ටිකක් හිතුවා. බලන්න බුදුරජාණන් වහන්සේගේ ජීවිතය දිහා. බුදුරජාණන් වහන්සේට උතුම් මංගල කාරණාවක් ගෙනත් දුන්නෝ දවසක් අද මේ වෙසක් පොහොය දවස. අයමන්තිම ජාති නත්ති දානි පුනබ්බව. මේ මගේ අන්තිම ඉපදීමයි මින්පසු ඉපදීමක් නෑ කියලා සිංහනාද කරන්ට තරම් පුළුවන්කමක් ලැබුණේ අද වගේ දවසක. අද වගේ දවසක මේ ලෝකයේ ඉපදුණු ඒ සිද්ධාර්ථ බෝසතාණන් වහන්සේට ඒ ඉපදීම මංගල කාරණාවක් වුණා. මොකද්ද? ආයමන්තිම ජාති, අන්තිම ජාතියයි. නත්ති දානි පුනබ්බව. නැවත පුනර්භවයක් නැහැ. නැවත පුනර්භවයක් හදා නොගන්ට අන්තිම ඉපදීම කරගන්ට මේ ඉපදීම හේතු වෙච්ච නිසා බෝසතාණන් වහන්සේගේ ඒ ඉපදීම උතුම් මංගල කාරණාවක් වුණා. ඒ වගේම අද වගේ දවසකයි අපමා බෝසතාණන් වහන්සේ සතර සම්‍යක් ප්‍රධාන වීරියෙන් යුක්තව ඒ වජ්‍රාසනයේ වැඩ ඉඳමින් මාර පරාජය කළා. ප්‍රීති වාක්‍ය ප්‍රකාශ කළා. අනේක ಜಾති සංසාරං සන්දාවිසං අනිපිසං ගහකාරකං ගව්‍ය සන්තෝ දුක්ඛා ජාති පුනප්පුන. මේ නොයේ ಜಾති සසර මම මේ ආත්ම භාවයේ නැමැති ගෘහය හදන්න නොදකීමෙන් ඇවිද්දා. සසර බොහෝ කාලයක් ඇවිද්දා. ගහකාරකං දිට්ඨෝසි මම ගේ හදන්න දැක්කා. පුන ගේ හන්න කාසි නැවත නුඹ මේ ගේ නැමැති ආත්ම භාවය හදන්නේ කියලා ඒ ගේ හදන්න වඩුව නැත්තම් තණ්හානම් කය මෙච්චක තණ්හාවගේ ක්ෂය බව මම අවබෝධ කරගත්තා කියලා අද වගේ දවසක තමයි සසර ඉපදෙන්න තියෙන හේතුව නැති කරලා ජීවිතයට උතුම් මංගල කාරණාවක් බවට පත් කරගෙන අද වගේ දවස ලෝතර බුදුරජාණන් වහන්සේට මංගල කාරණාවක් කරගත්ත මංගල කාරණාවක් වුණා. ඊට පස්සේ මේ මුළු තුන් ලෝකයකටම තමන්ගේ ජීවිතයේ අවසානය අවාසනාවන්ත මොහොත වෙද්දී මුළු තුන් ලෝකයකටම ජීවිතේ
කාලකන්නිම අවස්ථාව වෙද්දී අප්‍රසන්න අමනාපම අවස්ථාව වන මරණය. නැත්තම් මේ ශරීරය අත්හැර දමන අවස්ථාව. ඒක අපේ බුදුරජාණන් වහන්සේ තමන්ගේ ජීවිතේට මංගල කාරණාවක් කරගත්තා. අද වගේ දවසක යෝ වය ධම්මා සංඛාරා අපමාදින සම්පාදිත කියලා සියලු සංස්කාරයන් ක්ෂය වෙන වැය වෙන සුළුයි. ඒ ධර්මතාවය අප්‍රමාදීව සම්පාදනය කරගන්නට කියලා සංස්කාරයන්ගේ සංසිඳීමේ සැපය නැත්තම් අනුපදිශේෂ පරිනිර්වාණ ධාතුවෙන් කියනවා පවදාලා. මේ අවස්ථා තුන අපි සමරනවා කියලා කියන්නේ. අපි සිහිපත් කරගත යුතුයි අද දවසේදී සැබවින්ම බෞද්ධයෝ හැටියට බුදුරජාණන් වහන්සේගේ ඉපදීම අන්තිම ඉපදීම කරගෙන නැවත ඉපදෙන්නේ නැති විදිහට මංගල කාරණාවක් කරගත්තා නම් ඒ බුදුරජාණන් වහන්සේ අපිට පෙන්වලා දුන්නා ධම්මගක් අපේ ජීවිතයේ අපේ ඉපදීමත් අපිට මංගල කාරණාවක් කරගන්න. අද වගේ දවසක අපි සිහිපත් කරගත යුතුයි අපේ මේ ඉපදීම අපිට මංගල කාරණාවක් කරගත යුතුයි කියන කාරණාව. ඒ වගේම අද වගේ දවසක සිහිපත් කරනවා අපිට බුදුරජාණන් වහන්සේගේ ජීවිතයට මංගල කාරණාවක් උනේ අද දවස සසර නැවත ඉපදීම පිණිස පවතින සියලු කෙලෙසුන් දුරු කිරීම. එහෙනම් මගේ ජීවිතේ අපේ ජීවිතවල තියෙන සසර ඉපදෙන්න තියෙන හේතුව නැති කළා සියලු කෙලෙස් නැසලා අපේ ජීවිතයට උතුම් මංගල කාරණාවක් උදා කර ගන්න ඕනේ කියන කාරණාව අපි සිහි කරගත යුතුයි. ඒ වගේම අද වගේ දවසක බුදුරජාණන් වහන්සේගේ පිරිනුවම් පෑම අපි මංගල කාරණාවක් ඇටියට සිහිපත් කරනවා. ඒ සිහිපත් කිරීමෙන් අපිට ලැබෙන වාසිය තමයි අපේ ශාස්ත්‍රඥ වහන්සේගේ ජීවිතයේ අවසානය. ඒ ශාස්ත්‍රඥ වහන්සේට මංගල කාරණාවක් වුණා වගේ මගේ ජීවිතයේ අවසානයත් මට මංගල කාරණාවක් කරගන්න ලැබේවා කරගන්න ඕනේ කියලා අපි හැමදෙනාම හිතන්නට ඕනේ. ඉතින් බුදුරජාණන් වහන්සේගේ තෙමඟුල සමරනවා කියන එකෙන් යථාර්ථ වශයෙන් අදහස තමයි බුදුරජාණන් වහන්සේගේ ඉපදීම සම්බුද්ධත්වයට පත්වීම පිරිනුවම් පෑම කියන අවස්ථා තුනම අපේ ජීවිතයට ඉබඳු මංගල කාරණාවක් කරගත යුතුයි කියන අදහස ඇති කරගෙන ඊට අනුව හික්මිය යුතුයි. අන්න එහෙම ඉබඳු මංගල කාරණාවන් ගැන දැක්මක් ඇති කරගෙන අද දවස පුරාම ඊට අනුව හික්මෙන කෙනා මේ ඉපදීම අන්තිම ඉපදීම කරගන්න උත්සාහවත් වෙන සසර ඉපදීමට හේතු වෙන සියලු කෙලෙස් නැසීමට පෙරවීර්ය වඩන අපේ ජීවිතයේ අන්තිම අවස්ථාව මරණයක් නේ මංගල කාරණාවක් කරගන්න පෙරදරනවා නම් මෙන්න මේක තමයි නියම විදිහට තුන්තෙමගුල සමරේම කියලා කියන්නේ. ඉතින් අපි හැමදෙනාමත් අපිට පුළුවන් විදිහට මේ සූදානම් වෙන්නේ බුදුරජාණන් වහන්සේගේ උත්තම වූ ත්‍රිමංගල්‍ය සිහිපත් කළා ඊට අනුව හැසිරෙන්න. ඒ කියන්නේ ධර්මයේ ඉගෙනගෙන ධර්මානුධර්ම ප්‍රතිපත්ති හැසිරෙන්නට. ඉතින් යම් කෙනෙක් මේ ශාසනය තුල හැසිරিলা තමන්ගේ ජීවිතය ලැබුණු මේ ඉපදීම මංගල කාරණාවක් කරගත්තොත් සියලු කෙලෙස් ප්‍රහාණය මංගල කාරණාවක් කරගත්තොත් තමන්ගේ ජීවිතයේ අන්තිම කාලේ තමන්ට මංගල කාරණාවක් කරගත්තොත් අන්න ඒක තමයි බුදුරජාණන් වහන්සේට කරන්න පුළුවන් උපරිම විදිහේ ගෞරවය. නැත්තම් බුදුරජාණන් වහන්සේගේ තෙමගුල උත්තරාකාරයෙන්ම සමරවා කියලා කියන්නේ බඳු කෙනා. ඉතින් ඒ සඳහා අපිටත් අපේ ජීවිතයේ ඉපදීම කෙලෙස් ප්‍රහාණය ජීවිතයේ අවසානයේ මංගල කාරණාවක් කරගන්න පුළුවන් වටිනා දහම් කරුණු ටිකක් අපි කතා කරමු.
මෙතනදී තියෙන සුවිශේෂී දේ තමයි බුදුරජාණන් වහන්සේගේ ඉපදීම බුදු වීම පිරුණම් පෑම එකම දවසක සිද්ධ වුණා. නමුත් මේ මංගල කාරණා තුනම අපිට අපේ ජීවිතේ සිද්ධ කරගන්න පුළුවන්. හැබැයි එකම දවස විතරක් වෙන්නේ නැහැ. මොකද අපි සම්මා සම්බුද්ධ නොවන නිසා. එච්චරයි වෙනස. නමුත් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙන ආශ්චර්යාත්මක බව තමයි හැමදාම ඒකෙන් සංකේතවත් කරනවා. වෙසක් පුර 15ක් පොහොය කියලා කියන්නේ කිසිම අඩුවක් නැතුව හැම ආකාරයකින්ම දීප්තිමත් ආකාශය තුල බබලන පූර්ව චන්ද්‍රය තියෙන අවස්ථාව. ඒ වගේ හැම ආකාරයෙන්ම දීප්තිමත් මේ ලෝකෙ තුල බබලන අවස්ථාව බුදුරජාණන් වහන්සේගේ ඉපදීම. අපේ ඉපදීම සමහර විටක කරෝල පොයක් දවසක වෙන්න පුළුවන්. නේද? සමහර විට හඳේ භාගයක් අඩු වේගන යන කාලෙ වෙන්න පුළුවන්. හඳේ භාගයක් පිරුණු කාලයක් වෙන්න පුළුවන්. හඳ සම්පූර්ණ පිරුණු අවස්ථාවක වෙන්න පුළුවන්. නමුත් බුදුරජාණන් වහන්සේගේ ඉපදීම බුද්ධත්වයට පත්වීමත් පිරුණුම් පෑම. පිරුණුම් පෑම අවස්ථාවලත් වෙන්නනවා. මොකක්ද? සම්පූර්ණම ආලෝකයෙන් පිරුණු හඳ ඇති ආකාශයේ බබලන්නා වූ චන්ද්‍රය ඇති ඒ අවස්ථාව සංකේතවත් කරනවා ඒ පිරුණුම පෑමතේ ජීවිතයට පූර්ණ ආලෝකයක් මිස කඳුරක් ගෑවිලවත් නැහැ කියන එක. මේ තුන් අවස්ථාවම පොයක් දවසකම කියනවා මේ හැම කල්හි මේ ජීවිතය ආලෝකමත් මිසක ආලෝකයෙන් පිරලා මිස කඳුරක් නැහැ කියන එක. ඉතින් අපිටත් පුළුවන් අපේ ජීවිතය ඒ වගේ බුදුරජාණන් වහන්සේගේ ජීවිතය අර්ථ සම්පන්න වෙච්ච අර්ථයෙන්ම සම්පාදනය කරගන්න. ඒ සඳහා අපි හැමදෙනාම උත්සාහවත් විය යුතුයි කියන අදහසින් අපි මුතුන්ට වටිනා කරුණු ටිකක් කියලා දෙනවා. මේ කියලා දෙන දහම් කරුණු ටික ගොඩාක් ගැඹුරුයි. ඉතින් ඒ නිසා හොඳින් අහන්ත කියලා මතක් කරනවා. මම අද දවසේදී මේ පින්වතුන්ට මතක් කරලා දෙන්න හදන්නේ බුදුරජාණන් වහන්සේ අද වගේ දවසක සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා ඔබ අප කෙරෙහි මහත් වූ කරුණාවෙන් ලෝකෙ තුල දේශනා කොට වදාළා වූ ශ්‍රී සද්ධර්මයේ ත්‍රිපිටක ධර්මයට අයත් මජ්ක්‍ධිම නිකායේ තුන්වෙනි කාණ්ඩයට නැත්නම් උපරි පඤ්ඤාසයකට අයත් කියන්නේ මජ්ක්‍ධිම නිකායේ සූත්‍ර 50 කොටස් තුනකට බෙදලා තියෙනවා. ප්‍රථම පඤ්ඤාසකේ, මධ්‍යම පඤ්ඤාසකේ, උපරි පඤ්ඤාසකේ කියලා. තුන්වෙනි සූත්‍ර 50ට අයත් සූත්‍රයක් තියෙනවා ඡන්නෝවාද සූත්‍රය කියලා. ඡන්න කියන හාමුදුරන්ට අවවාද කළ සූත්‍රයක්. මෙන්න මේ සූත්‍රය තමයි මම මේ පින්වතුන්ට පොඩ්ඩක් මතක් කරලා දෙන්න හදන්නේ. එක්තරා කාලයකදී භාග්‍යවතුන් වහන්සේ රජගහනුවර වේළුවනාරාමේ කලන්දක නිවාපේ වැඩ වාසය කරන කාලේ. ඒ කාලේ ආයුෂ්මත් සරියුත් තෙරුන් වහන්සේ, ආයුෂ්මත් චුණ්ඩ තෙරුන් වහන්සේ, චන්න තෙරුන් වහන්සේ, සරියුත් මහ රහතන් වහන්සේ, චුණ්ඩ මහ රහතන් වහන්සේ, ඒ වගේම චන්න තෙරුන් වහන්සේ මේ තුන් දෙනාම වාසය කරනවා ඒ කාලේ ගිජ්ජකූට පර්වතේ. ගිජ්ජකූට පර්වතේ වාසය කරනකොට හවස එක්තරා අවස්ථාවකදී සරියුත් මහ රහතන් වහන්සේ ඒ සමාධියෙන් නැගිටලා චුණ්ඩ හාමුදුරුවෝ ළඟට ගිහිල්ලා කියනවා, චුණ්ඩ අපි යම් ආයුෂ්මත් චන්න තෙරුන් වහන්සේ අසනීපෙන් ඉන්නේ, උන්වහන්සේගේ අසනීපය සුව දුක් විචාරන්ට අපි යම් කියලා මතක් කළා. මතක් කරලා සරියුත් මහ රහතන් වහන්සේ, චුණ්ඩ මහ රහතන් වහන්සේ, චන්න තෙරුන් වහන්සේ ඉන්න තැනට ඇවිල්ලා අහනවා,
චන්නතෙරුන් වහන්සේ කොහොමද ඔබගේ අසනීප තත්ත්වය ඔබේ දුක් වේදනාවන් අඩුද නැත්නම් වැඩිද අඩු වෙනවා පෙනේද වැඩි වෙනවා පෙනේද අඩු වෙනවා නොපෙනේද කියලා. ඒ වෙලාවේදී චුන්ද තෙරුන් වහන්සේ කියනවා අවස්නේ සාරිපුත්‍රයනේ මට ඉවසිය නොහැකි යැපිය නොහැකි මගේ දුක් වේදනාව අඩු වෙන බවක් නම් පේන්නේ දුක් වේදනාව ඉතාමත් වැඩි. කොච්චර දුක් වේදනාවන්ගේ දුක්ඛදායක බව කොච්චරද කියනවා නම් යම් කිසි කෙනෙක් ඉතාමත් තියුණු ආයුධයක් අරගෙන හිස හිල් කරනවා නම් හිසට අනිනවා නම් ඒ හා සමාන අතිමාත්‍ර වේදනාව මගේ හිස දැවෙනවා හිස රිදෙනවා ඒ තරම් මගේ හිසේ කැක්කුමක් තියෙනවා. ඒ වගේම පෙන්නනවා මට ඉවසිය නොහැකි යැපිය නොහැකි ඊ타ත්ම බල සම්පන්න පුරුෂයෙක් හද වරපටක් අරගෙන හිස්ස දෙද්දි කළා වෙලනවා නම් ඇති වෙනකොට වේදනාව යම්සේද එබඳු අධික වේදනාවක් මට දැනෙනවා. ඒ වගේම එවත් නිසාරට උත්නේ මට ඉවසිය නොහැකි යම්සේ හරක් මරන්නෙකුගේ අතවැසියෙක් තියුණු ආයුධයක් ගෙනල්ලා ගවයෙකුගේ කුස පලනකොට ඇතිවෙන වේදනාවක් යම්සේද ඒ වගේම අතිමාත්‍ර වේදනාවක් මගේ කුස තුල දැනෙනවා. ඒ වගේම බලවත් පුරුෂයෝ දෙන්නේ දුබල මිනිසෙක්ව අල්ලගෙන හාත්පස ගිනි අඟුරු වලකට දාලා තවනවා නම් ඒබඳු ඊටම දැඩි 1000ක් මගේ කය පුරාම තියෙනවා. මේ දුක් වේදනාව අතිශයම වැඩි. ඉතින් ඒ නිසා මට දැන් ජීවත් වීම හරි අපහසුයි. එහෙනම් මම හිතාගෙන ඉන්නේ ශස්ත්‍රයක් අරගෙන ජීවිත ගන්නට කියලා මතක් කළා. කවුද මතක් කළේ? චන්න තෙරුන් වහන්සේ. ඊට පස්සේ සරුත් මහ රහතන් වහන්සේ දේශනා කරනවා ආයස්මා චන්න තෙරුන් වහන්සේ මා සත්තං ආහාරති. එගා චන්න තෙරුන් වහන්සේ ආයුධයක් අතට ගන්න එපා. ඉතින් ඔබ වහන්සේගේ ජීවත් වීමට අපි කැමති. ඔබ වහන්සේ ජීවත් වෙනවා දකින්න අපි කැමති. ඉතින් ඔබ වහන්සේට සප්පාය භෝජන නැත්තම් සරුත් මහ රහතන් වහන්සේ දේශනා කරන ඔබ වහන්සේට සප්පාය ආහාර පාන නැත්තම් මං ආහාර පාන ගෙනල්ලා දෙන්න. ඉතින් සප්පාය බෙහෙත් නැත්තම් මම බෙහෙත් ගෙනල්ලා දෙන්න. ඉතින් හරි ප්‍රතිරූපක වූ උපස්ථායක කෙනෙක් නැත්තම් කවුරුත් නැහැ මම උපස්ථානය කරන්න. ඒ හින්දා ඔබ වහන්සේ ජීවිතය හානි කරගන්න ආයුධ අතට ගන්න එපා. ඔබ වහන්සේ ජීවත් වෙනවා දකින්න මම ගොඩාක් අපි කැමතියි කියලා මතක් කළා. ඊට පස්සේ පෙන්නනවා එවත්නි සාරිපුත්‍රයනි මට සප්පාය ආහාර නැතුව නෙමෙයි ආහාර තියෙනවා. මට සප්පාය බෙහෙත් නැතුව නෙමෙයි බෙහෙත් තියෙනවා. මට හොඳ උපස්ථායකයෝ නැතුව නෙමෙයි හොඳ උපස්ථායක අයත් ඉන්නවා. එතකොටවත් උපස්ථායක නැතුනේ උපස්ථායකයෝ ඉන්නවා. නමුත් මම බොහෝ කාලයක් කල්යාණ කමින්ම භාග්‍යවතුන් වහන්සේ ඇසුරු කළා. මනාපයෙන්ම භාග්‍යවතුන් වහන්සේ ඇසුරු කළා. අමනාපයෙන්ම භාග්‍යවතුන් වහන්සේ ඇසුරු කළේ නැහැ. බොහොම සද්ධාවෙන්ම මනාපයෙන්ම මම භාග්‍යවතුන් වහන්සේ ඇසුරු කළා. ඒ හින්දා මම බය නැතුව අනුවජ්ජව ආයුධයක් අතට ගන්නවා. අනුවජ්ජ කියලා කියන්නේ අනුපවජ්ජව වැරදි
රහිත වාච්‍ය කියලා කියන්නේ සෞපවාච්‍ය කියලා කියන්නේ වැරදි සහිතයි අනුපවාච්‍ය කියලා කියන්නේ වැරදීමක් නැති විදිහට ජීවිතයට වරදින්නේ නැති ආකාරයකට මම ආයුධයකින් ජීවිතේ තොර කරගන්න කැමති එච්චරට මේ කායික වේදනාව බලවත් වැඩි කියලා මතක් කළා. ඒ වෙලාවේදී හොඳයි එහෙනම් ආයුෂ්මත් චන්න තෙරුන් වහන්සේ කැමති නම් අපි ආයුෂ්මත් චන්න තෙරුන් වහන්සේගෙන් කිසියම් ප්‍රශ්නයක් අහන්නද තහවුරු කරුණක් විමසන්නද. දැන් චන්න තෙරුන් වහන්සේ කියනවා ජීවත් වෙන්න අපහසුයි අසනීපයි ඒ නිසා මම ආයුධයක් අතට ගන්නවා කියලා. එතකොට සරිත් මහ රහතන් වහන්සේ එපා කියලා මතක් කළාම කියනවා මම බොහෝ කාලයක් තථාගතයන් වහන්සේව අමනාපෙන් නෙමෙයි මනාපෙන් ඇසුරු කළා අප්‍රිය වෙන මේ ප්‍රිය ස්වභාවයෙන් ඇසුරු කළා. ඒ නිසා අනුපවජ්ජව මං ජීවිතේ අවසන් කරගන්නවා මට ජීවිතය අවසන් කරගන්න පුළුවන් ජීවිතයට වරදක් එකතු වෙන්නේ නැති විදිහට කියලා මතක් කළාම ඒ වචනේ කිව්වත් ධර්මයේ අවබෝධය කොහොමද දන්නේ නැහනේ. ඒක තේරුම් කර ගැනීම සඳහා සරියුත් මහ රහතන් වහන්සේ මතක් කරනවා හොඳයි චන්නේනි. එහෙනම් මම ඔබගෙන් ප්‍රශ්නයක් අහන්නම්. ඔබ ඊට කැමති නම් ඉඩ අවකාශ දෙනවා නම් කමක් නැහැ අහන්න ඕන ප්‍රශ්නයක් කිව්වා. එතකොට චක්කුං ආවසෝ චන්න චක්කු විඥානං චක්කු විඥාන විඤ්ඤාතබ්බා ධම්මා ධම්මේ ඒතමම ඒසෝ හමස්මින් එමේසෝ අත්තාති සමනුපස්සති. එවත්නි චන්නේනි ඔබ චක්කුං ඇහත් චක්කු විඥානයත් ඇසින් දත යුතු සිතත් චක්කු විඥාණයෙන් දත යුතු ධර්මයනොත් මම හෝ මගේ ආත්මය කියලා දකීද? අප වහනවා කන සෝත විඥාණයෙන් දත යුතු ධර්මයනොත් මම කියලා මගේ කියලා මගේ ආත්මය කියලා දකිනවද? ඒ තමම ඒසෝ හමස්මින් එමේසෝ අත්තාති සමනුපස්සති. ඒ වගේම නාසයයි ගාන විඥාණයෙන් දත යුතු ධර්මයි මම කියලා මගේ ආත්මය කියලා ඔබ දකිනවද? දිවත් ජීවා විඥාණයෙන් දත යුතු ධර්මය කයයි කාය විඥාණයෙන් දත යුතු ධර්මයයි මනසයි මනෝ විඥාණයෙන් දත යුතු ධර්මයයි කියන මේ ධර්ම මම කියලා මගේ ආත්මය කියලා ඔබ දකින්නවද කියලා අහනවා. ඊට පස්සේ කියනවා තන්න තෙරුන් වහන්සේ චක්කුං ආවසෝ සාරුපුත්ත චක්කු විඥාන විඤ්ඤාතබ්බා ධම්මා නේතං මම නේසෝමස්මින් නමේසෝ අත්තාති සමනුපස්සති. එවත්නි මම ඇහැ චක්කු විඥාණයෙන් විඤ්ඤායෝ ධර්මයෝ නේතං මම නෙමෙයි මගේ ආත්මේ නෙමෙයි කියලායි දකින්නේ. සරියුත් මහ රහතන් වහන්සේ මේවා මම කියලා මගේ ආත්මය කියලා දකීද? මේ ආයතන 6 ලැබුවම ඒතර චන්න තෙරුන් වහන්සේ කියනවා නෑ. මම ඇහැ චක්කු විඥානේ විඤ්ඤාය ධර්මයෝ මම නෙමෙයි මගේ ආත්මය නෙමෙයි කියලා දකිනවා. කනත් මමවත් මගේ ආත්මයක් නෙමෙයි. සෝත විඥානයත් මමවත් මගේ ආත්මයක් නෙමෙයි. සෝත විඥානේ විඤ්ඤාය ධර්මයොත් මමත් නෙමෙයි මගේත් නෙමෙයි මගේ ආත්මයක් නෙමෙයි කියලා දකිනවා. මේ වගේ ඇහැ කන දිව නාසය ශරීරය මනස කියන මේ ආයතන හයත් ඒ අනුව උපදින සිත් හයත් ඒ සිත් වලින් දත යුතු ධර්මයක් එකක්වත් මමවත් මගේ ආත්මවත් නෙමෙයි කියලා දකිනවා කියලා පෙන්වනවා ප්‍රකාශ කළා. ඒ වෙලාවේදී සරියුත් මහ රහතන් වහන්සේ තව ප්‍රශ්නයක් අහනවා. චක්කුස්මින් ආවසෝ චන්න චක්කු විඥාන විඤ්ඤාතබ්බ ධම්මේ සුඛින් දිස්වාකින් අභිඥාය චක්කු විඥාන විඤ්ඤාතබ්බ තබ්බේ ධම්මා නේතමෝනේ සෝමස්මින් මේසෝ අත්තාති සමනුපස්සති.
එවත්නි කුමන ධර්මයක් දන්නා වූ දක්නා වූ නිසාද කුමන ධර්මයක් අවබෝධ කළ නිසාද ඔබ ඇහැ මම නෙමෙයි කියලා ඇහැ මගේ නෙමෙයි කියලා ඇහැ මගේ ආත්මය නෙමෙයි කියලා චක්කු විඥානේ මම නෙමෙයි මගේ නෙමෙයි මගේ ආත්මය නෙමෙයි චක්කු විඥානේ විඤ්ඤය ධර්මයෝ විඤ්ඤය කියන්නේ දැනගත යුතු චක්කු විඥානේ දැනගත යුතු ධර්මයෝ මම නෙමෙයි මගේ නෙමෙයි මගේ ආත්මය නෙමෙයි කියලා දකින්නේ කුමන ධර්මයක් අවබෝධ කරගත්ත හින්දාද කුමන ධර්මයක අවබෝධයකින්ද ඔබ ඇහැ මම නෙමෙයි මගේ නෙමෙයි මගේ ආත්මය නෙමෙයි චක්කු විඥානේ මම නෙමෙයි මගේ නෙමෙයි මගේ ආත්මය නෙමෙයි චක්කු විඥානේ දතියුතු ධර්මය මම නෙමෙයි මගේ නෙමෙයි මගේ ආත්මය නෙමෙයි කියලා කියන්නේ කුමන ධර්මයක් දැනගත්ත අවබෝධ කරගත්ත හින්දාද ඒ වගේම නාසය දිව කය මනස කියන මේ ධර්මය මම නෙමෙයි මගේ නෙමෙයි මගේ ආත්මය නෙමෙයි කියලා ඔබ වහන්සේ දකින්නේ කුමන ධර්මයක් අවබෝධ කරගත්ත හින්දාද කුමන ධර්මයක් දැකපු හින්දාද කියලා අහනවා. එතකොට චන්න තෙරුන් වහන්සේ ප්‍රකාශ කරනවා චක්කුස්මින් ආවසෝ සාරිපුත්ත චක්කු විඥානේන විඤ්ඤාතබ්බේසු ධම්මේසු නිරෝධං දිස්වා නිරෝධං අභිඥාය චක්කු විඥාන විඤ්ඤාතබ්බේ ධම්මේ නේතමම නේසෝමස්මින්නමේසු වර්තති සම්නවසති එවත්නි මම අසත් චක්කු විඥානේ විඤ්ඤයෝ ධර්මයන්ගේ නිරෝධය දැන නිරෝධය අවබෝධ කළ නිසා ඇහැ මම නෙමෙයි මගේ නෙමෙයි මගේ ආත්මය නෙමෙයි කියලා දකිනවා කනත් සෝත විඥාණයෙන් දැකගත යුතු ධර්මයන්ගේ නිරෝධය දකින නිසා නිරෝධය අවබෝධ කළ නිසා ඒ ධර්මය මම නෙමෙයි මගේ නෙමෙයි මගේ ආත්මය නෙමෙයි කියලා මම දකිනවා කියලා මේ විදිහට අවවාදනේ ප්‍රකාශ කළා. එහෙම ප්‍රකාශ කළාම චුන්ද තෙරුන් වහන්සේ මෙන්න මේ විදිහට ප්‍රකාශයක් කරනවා. තස්මාතිය ආවසෝ චන්න එනිසා චන්න ඔබ මෙසේ ඉක්මිය යුතුයි මෙසේ දත යුතුයි එහෙනම් ඉදම්පි තස්ස භගවතෝ ශාසනං නිච්චකප්පං මානසිකාතබ්බං ශාස්ත්‍රුන් වහන්සේගේ ශාසනය නිතරම මතකේ මෙනෙහි කොට යුතුයි මොකද්ද නිස්සිතස්ස චලිතං තෘෂ්ණා දෘෂ්ටි දෙකෙන් නිස්සිත වෙච්ච කෙනාට හැම වෙලාවෙම චලිතයක් සෙලවීමක් තියෙයි අනිශ්චිතස්ස චලිතං නැත්ති තෘෂ්ණා දෘෂ්ටි දෙකෙන් නිස්සිත නැත්තම් අසුරු නොවිච්ච කෙනාට සෙලවීමක් නැහැ චලිතේ අසති පස්සද්දි චලිතේ සෙලවීම නැති කල්ලි පස්සද්දි එනවා පස්සද්දි ඇති කල්හි නැති නොහෝති පස්සද්දි ඇති කල්ලි තණ්හාව හිටින්නේ නැතිය අසති තණ්හාව නැතිනම් ආගති ගති නොහෝති පැමිණීමක් යෑමක් නොවෙනවා ආගතිය ගති අසති චතුප්පාතේ නොහෝති ආගති ගති නැති වුණොත් චුත වීම ඉපදීම මැරීම ඉපදීමක් පෙනෙන්නේ චුතෝපපාතේ අසති මැරීමක් ඉපදීමක් නැතිනම් න ඉද න හොරං නොබයන්තරේ නැති වුණොත් මෙලෝ කියලා පණවන්න පුළුවන් කමකුත් නැහැ පරලෝ කියලා පණවන්න පුළුවන් කමකුත් නැහැ මේ දෙයතර අතරයි කියලා පණවන්න පුළුවන් කමකුත් නැහැ මේකයි දුකේ අවසානය කියලා අවවාදයක් කළා චුන්ද තෙරුන් වහන්සේ ඊට පස්සේ ආයස්මත් චුන්ද තෙරුන් වහන්සේත් ආයස්මත් සාරියුත් තෙරුන් වහන්සේත් මේ අවවාදයෙන් අවවාද දීලා නැගිටලා වැඩියා නැගිටලා
ගිය නොබෝ කලකින් චන්න තෙරුන් වහන්සේ තියුණු ආයුධයක් අරගෙන ජීවිතය තොර කර ගන්නවා. ඊට පස්සේ සරියුත් මහ රහතන් වහන්සේ චුන්ද මහ රහතන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේ ළඟට ගිහිල්ලා වන්දනා කළා. එකත් පසක ඉඳගෙන භාග්‍යවතුන් වහන්සේ ළඟගෙන් අහනවා, ස්වාමීන් භාග්‍යවතුන් වහන්සේ කිච්චකුට පර්වතයේදී චන්න තෙරුන් වහන්සේ සත්තාහරණය කළා, ආයුධයක් ගත්ත, ජීවිතය තොර කරගත්තා. ඔහුගේ ගතිය මොකක්ද කියලා. එතකොට බුදුරජාණන් වහන්සේ අහනවා, සාරිපුත්ත ඔබ සම්මුඛයේම චුන්ද තෙරුන් වහන්සේ ඔබට මතක් කළා නේද? මම අනුපවජ්ජව ආයුධයක් අතට ගන්නවා කියලා. ඒ කියන්නේ ජීවිතේට වරදක් එකතු නොවන විදිහටයි මම ජීවිතයෙන් අයින් වෙන්නේ කියලා ඔබට කලින්ම කිව්වා නේද චුන්ද තෙරුන් වහන්සේ කියලා මතක් කළා. ඒ කියන්නේ චුන්ද තෙරුන් වහන්සේ ඒ ජීවිතය අතහැරීමත් එක්කම අරිහත්ත්වයට පත් වෙලා පිරිනුවම් පෑවා මිසක නැවත ප්‍රතිසන්දියකට ගියේ නැහැ කියලා ඔබට කලින්ම මතක් කළා නේද? උන්වහන්සේ කතියේ බඳුම වුණා කියලා මතක් කළා. ඒ වෙලාවේදී සරියුත් මහ රහතන් වහන්සේ දේශනා කරනවා, භාග්‍යවතුන් වහන්සේ මේ ළඟ පුබ්බජීරම් කියලා ගමක් තියෙනවා. පුබ්බජීරම් නාම වච්චිකාම වච්චින්ගේ ගමක් තියෙනවා. ඒ ගමේ ඉන්න මේ චන්න තෙරුන් වහන්සේගේ නෑදේ. ඒ වගේම චන්න තෙරුන් වහන්සේගේ යහළු කුලයන්. ඒ වගේම චන්න තෙරුන් වහන්සේ නිතර පැමිණෙන උපස්ථාන කුලයන් තියෙනවා කියලා මතක් කළාම බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, එවත්නි සාරිපුත්‍ර යම් කිසි කෙනෙකුට ඥාති හිටියා කියලා, අඳුරණය හිටියා කියලා, උපස්ථායකයෝ හිටියා කියලා, එපමණකින් මම උපවජ්ජ සහිතයි කියලා කියන්නේ, ඒක බඳුම් සහිතයි කියලා කියන්නේ, යම් කිසි කෙනෙක් නැවත ඉපදෙන විදිහට ප්‍රතිසන්දියට යන විදිහට මැරෙනවා නම් අන්න ඒක සෝපවජ්ජයි කියලා, වැරදි සහිතයි කියලා කියනවා. එතකොටවත් චන්න තෙරුන් වහන්සේ අනුපවජ්ජව ජීවිතය අවසන් කළා කියලා මතක් කළා. ඉතින් මේකෙදී මම එක කාරණාවක් මතක් කරන්න ටිකක් කත්. දැන් මෙතනදී අපි සාමාන්‍ය ලෝකේ නම් දන්නේ ජීවිතය නැති කරගත්තොත් කෙනෙක් එක කාලකන්නිකමක් අකුසලයක් කියලා. ඒක ඇත්ත. කෙලෙස් සහගත ලෝකයට, කෙලෙස් සහගත කෙනාට හැම වෙලාවෙම ජීවිතය නැති කර ගැනීමේ මුරුම වෙන්නේ මරණය. මරණය කියන්නේ අපරාධයක්. ඒ මරණය හැම වෙලාවෙම මරණීය වේදනාව තෘෂ්ණා දෘෂ්ටි දෙකෙන් නිශ්චිතවයි විඳින්න වෙන්නේ. මේක මම පැහැදිලි කරලා දෙන්න. මේකේ හොඳ කාරණා ටිකක් කියනවා. ඒකෙදී යම් කිසි වේදනාවක් කෙනෙකුට විඳින්න පුළුවන් නම් වේදනාව හා සමග නිශ්චිත වෙන්නේ නැතුව නිශ්චිතංච චලිතං අත්ති, නිශ්චිත වුණොත් චලනයක් වෙනවා. චලනය ඇති කල්ලි පස්සද්ධියක්, සංසිඳීමක් නැහැ. සංසිඳීම නැති කල්ලි තෘෂ්ණාව උපදිනවා. තෘෂ්ණාව ඇති කල්ලි සසර ඒමක් යෑමක් වෙනවා. ඒමක් යෑමක් ඇති කල්ලි ඉපදීමක් මැරීමක් වෙනවා. ඒක ගත්තොත් අපි මම උපමාවක් කළොත් මේක තව වටිනා කොටසක් තියෙනවා මම කියලා දෙන්නම්. කොහොමද නිශ්චිතංච චලිතං අත්ති අනිශ්චිතංච චලිතං නැත්ති කියලා කියන්නේ. ඕගොල්ලන්ට පරීක්ෂණ කරන්න පුළුවන් එක දෙයක් තියෙනවා. ඕගොල්ලෝ ඉඳගෙන භාවනා කරනවා කියලා කියනකොට භාවනා කරනකොට ලොකු කකුලේ වේදනාවක් ඇති වුණොත් ওই වේදනාවට ඕගොල්ලෝ හිත යොමු කරන්න.
හිත යොමු කළොත් ඒ වේදනාව ඕගලන්ට තරහා ගන්න බැරි වෙනවා. ඒකට ඉරියව්ව මාරු නොකර ඉන්න බෑමයි. තේරුණාද? ඒක නිසිතන්ත චලිතං අත්ති කියලා කියන්නේ ඒ වේදනාව හා සමග නිස්සිත වුණොත් චලනය නතර වෙන්නේ නෑමයි. ගාවට කකුල හොල්ලන්න හෝ කකුල දිගාරින්න හෝ ඉරියව්වෙන් නැගිටිනවා කියන එක නොකර ඉන්න බෑමයි. එතකොට යෑමක් කීමක් පේනවා. නිසිත වුණොත් නැගිටීමක් පේනවා, ඉඳ ගැනීමක් පේනවා. ඒ මට්ටම තිබුණොත් ඉපදීමක් මැරීමක් තියෙනවා. මම උපමාවක්. අනිශ්චිතාන්ති චලිතං නැත්ති. ඔකුළු සත්‍ය නිමිත්තක හිත තියාගෙන පරයන්ක බැඳගෙන ඉන්න වේදනාව දැනේ. වේදනාව දැනෙනවා. නමුත් දැනෙන වේදනාවට හිත යොමු නොකොට කමටහනේ මෙන්න. Tamanට කකුල දිගාරින්න වුමනාවක් වෙන්නේ. ටිකක් වෙලා මේ වේදනාව තිබ්බා. හුත්තටම දැඩි බව දැනේ. ඒද Taman ඊට හිත නත්තු නොකර හිටියොත් ටිකක් වෙලා තිබ්බලා වේදනාව බහැලා යනවා. Tamanට කමටහනේ එහෙමම ඉන්න පුළුවන්. හරිද? ඒ වගේ අපිට වෙන්නේ ලෝකේ අරමුණක් එනකොට අරමුණට බැසගන්නේ නැතුව ඉන්න බෑ. අපි ඒ අරමුණට බැසගන්න ඒ අරමුණ එක්ක ඇසුරු වෙනවා. එතකොට ඒ නිසා ඒ අරමුණ නිසා හැම වෙලාවෙම අපිට චලිතයක් තියෙයි. සෙලවීමක් තියෙයි. ඒක ගන්න, බලන්න, අහන්න, යන්න ඕනවක් තියෙයි. ඉතින් මම මේ මතක් කළේ මේ කුමන අරමුණක් එක්කවත් අපිට තෘෂ්ණා වශයෙන් දෘෂ්ටි වශයෙන් නිස්සිත නොවෙන්න නම් නිස්සිත නොවි ජීවිතය අනුපවජ්‍යව අවසන් කරන්න නම් අපිට දැක්මක් තියෙන්නට ඕනේ. දැන් මේ තෙරුන් වහන්සේ මතක් කළ කාරණාව තමයි ඒ මරණීය වේදනාව හැමෙදිවත් ඒ වේදනාව මම හෝ මගේ හෝ මගේ ආත්මය කරගන්න නැතුව ඒ වේදනාව එක්ක නිශ්චිත වෙන්නේ නැතුව වේදනාවෙන් ඇඹරෙන්නේ නැතුව සිහි ඇතුව වේදනාව නුවණින් දකින්න පුළුවන්. ඊට හිත නමන්න නැතුව ඉන්න පුළුවන් ශක්තියක් ඇති වෙලා තිබුණොත් විතරයි ඔබට ප්‍රතිසන්දියක් නැත්තේ කියන එකයි චුන්ද තෙරුන් වහන්සේ මතක් කළේ. මරණීය වේදනාව ඇති වුණත් ඒ වේදනාවට හිත යොමු කළා ඒ වේදනාව තමන්ගේ වෙන විදිහට හැසිරෙන්න තාක් තමන්ට ප්‍රතිසන්දියක් තියනවා කියන එකයි මතක් කළේ. එතකොට උන්වහන්සේ කල් ඇතුව මතක් කළා ඇහැ කන දිව නාසය ශරීරය කියන ඒ ටිකත් ඒ නිසා උපදින සිතුත් ඒ සිත් වලින් දැනගන්න අරමුණුත් එකක්වත් මමවත් මගේවත් මගේ ආත්මවත් නොවෙනවා කියලා මම දකිනවා කියන එකෙන් කිව්වා මරණීය වේදනාවක් ආවත් ඒක තමන්ගේ නොවි ඉන්නමට පුළුවන් කියන එක කිව්වා. ඒ බඳු පුළුවන් වටපිටාවක් හදාගෙනයි මම මේ ආයුධය අතට ගත්තේ කියන එක කිව්වා. එතකොට ඒ මරණීය වේදනාවක් තමන්ගේ නොවි තමන්ගේ වේදනාව නොවි ඉන්න කෙනෙකුට විතරයි තණ්හාව හිටින්නේ නැත්තේ. ඒ බඳු තණ්හාව නැති කෙනාටයි ගති ආගතියක් හෝ චතුප්පත්තියක් නොවෙන්නේ කියන එක මතක් කළා. එතකොට ඉපදීම නැති වෙන්න නම් චුතිය නැති වෙන්නට ඕනේ. චුතියක් නැති වුණොත් චුතිය තිබුණොත් ප්‍රතිසන්දියක් තියෙයි. ඉපදීම නැති වෙන්නට නම් විඥානයගේ චුත වීමක් නැති වෙන්නට ඕනේ. චුත වීම නැති වෙන්නට නම් ආගති ගති නැති වෙන්නට ඕනේ. තමන් මේ ලෝකෙට යම්සේ කෙනෙක් පැමිණෙනකොට ඒ පැමිණෙන තැන ගතියක්. එහෙම නැතිනම් තමන් කොතනක හරි ඉපදෙනවා නම් ඒ ඉපදෙන තැන අපි කියන්නේ ගතිය ගති නිමිත්ත කියලා. උපදින තැන ගතියක් නැති වෙන්නට ඕනේ. ආගති ගති නැති වුණොත් තමයි චුති උප්පත්තිය නැති වෙන්නේ. ආගති ගති දෙක හිටින්නේ නැත්තේ තණ්හාව කියන ධර්මතාවය තමන් සන්තකේ නොවුනොත් විතරයි. තණ්හාව කියන ගතිය තමන්ගේ සිතේ නොෙන්නේ හිතේ පස්සද්ධියක් තිබුණොත් විතරයි. ඒක නොවෙන්නේ
තෘෂ්ණා වශයෙන් දෘෂ්ටි වශයෙන් උපදින වේදනාවේ ඇසුරු වෙන්නේ නැත්තම් ඇලෙන්නේ නැත්තම් විතරයි. එහෙම ඒ වේදනාවේ උපම් මරණීය වේදනාවේ ඇලෙන්නේ නැතුව ඒක බැඳෙන්නේ නැතුව පෙරලෙන්නේ නැතුව ඉන්නනම් ඒ හැම වේදනාවක්ම මම නෙවෙයි මගේ නෙවෙයි මගේ ආත්මය නෙමෙයි කියලා දකින්න ඕනේ. එතකොට ජීවිතයේ අන්තිම අවස්ථාව මංගල කාරණාවක් වෙන්න නම් කෙනෙකුට මෙන්න මේ විදිහට මම නෙමෙයි මගේ නෙමෙයි මගේ ආත්මය නෙමෙයි කියලා දකින්න ඕනේ. දැක්කොත් තියෙන වාසිය මොකක්ද? ඇහැ රූප චක්කු විඥානය කියන මේ ධර්මයන්ගේ නිරෝධය පේනවා. කන ශබ්ද සෝත විඥානය කියන ධර්මයන්ගේ නිරෝධය පේනවා. ඒ නිරෝධය දැක්කොත් විතරයි නිරෝධය අවබෝධ කළොත් විතරයි උපදින ධර්මයන්ගේ උපදින වේදනාවන්ගේ තෘෂ්ණා වශයෙන් දෘෂ්ටි වශයෙන් නිශ්චිත නොවී ඉන්න පුළුවන්. එහෙම තෘෂ්ණා දෘෂ්ටි වශයෙන් නිශ්චිත නොවන කෙනාටයි ඒ අනුව සෙලවෙන්නේ පෙරලෙන්නේ නැතුව ඉන්න පුළුවන්කම තියෙනවා. එතකොට මෙන්න මේ කාරණා ටික බලන්න ඉපදීම නැති වෙන්න චුතිය නැති වෙන්න ඕනේ. චුතිය නැති වෙන්න නැවත ඉපදින තැනක තියෙන ගතිය Tamanට නොෙන්නට ඕනේ. එතකොට උපදින තැනක ගතිය නැති වෙන්නට නම් තණ්හාව නැති වෙන්නට ඕනේ. තණ්හාව නැති වෙන්නට නම් මොකද වෙන්නට ඕනේ? පස්සද්ධිය තියෙන්න. පස්සද්ධිය තියෙන්න තෘෂ්ණා දෘෂ්ටි වශයෙන් කිසිම අරමුණක නොයැලෙන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඔන්න තෘෂ්ණා දෘෂ්ටි වශයෙන් කිසිම අරමුණක නොයැලෙනකම තිබුණොත් චලිතයක් නැහැ. චලිතේ නැත්තම් පස්සද්ධිය නැතිනම් ගති ආගති වලට ඉඩ නැහැ. එක තිරිසනෙක් වෙන ගතියක් හෝ වෙන දේවනිකායක ගතියක් හෝ මනුස්ස ගතියකට ඉඩ නැහැ. එතකොට තණ්හාව නැහැ. තණ්හාව නැති වුණොත් ගතියට ඉඩ නැහැ. ගතියට ඉඩ නැති වුණොත් චුතිය නැහැ. චුතිය නැති වුණොත් ප්‍රතිසන්දිය නැහැ. හරි. ඒ ටික වෙන්නේ ඔක්කොම තෘෂ්ණා දෘෂ්ටි දෙකෙන් නිස්සිත නොවන කෙනාට. තෘෂ්ණා දෘෂ්ටි වශයෙන් නිස්සිත කියන්නේ ඇසුරු වෙනවා. තෘෂ්ණා වශයෙන් දෘෂ්ටි වශයෙන් දකිනහන දේ ඇලෙන්නේ නැතුව ඉන්න පුළුවන්කම හම්බ වෙන්නේ දකින දේ, ඇහෙන දේ, ගන්ධ සුවඳ දැනෙන දේ, රස විඳින දේ, ස්පර්ශ ලබන දේ, සිතෙන් හිතන දේ නිරෝධය දන්නවන, නිරෝධය දකින්නවන, නිරෝධය අවබෝධ වෙනවන. ඒ කිව්වේ අපි ඔයිට කලිනුත් මතක් කරලා තියෙනවා මොකද්ද? අපිට දකින හැම දෙයක්ම ඇති බවට එකතු වෙනවා මිසක ඒක නිරුද්ධ වෙනවා කියලා පේනවද අපිට? නෑ. නිරුද්ධ වෙනවා කියලා පේන්නේ නැති හින්දා අපි කියමු උදේ ඔයගොල්ලෝ ගෙදර ඉඳන් මෙතෙන්ට ආවා. දැන් මේ දැකපු ඇහැ, ඒ රූප දැකපු සිත, ඒ සිතින් දැක්ක ධර්මාරම්මණයක් නැත්තම් රූපයක් නිරුද්ධයි කියලා අපිට පේන්නේ. ඒ ඇහැ තියෙනවා කියලා, ඒ සිත තියෙනවා කියලා, දැකපු ගෙදර තියෙනවා කියලා තමයි පේන්නේ නේ. නිරෝධය දැක්කේ නැති වුනහම වෙන්නේ මොකද්ද? තෘෂ්ණා වශයෙන් දෘෂ්ටි වශයෙන් නිස්සිත වෙනවා. ඒ ගෙදරට තියෙන කැමැත්ත ඕගොල්ලන්ගේ හිඳිලා තියෙනවද? නෑ, තියෙනවා. එතකොට ඒ ගෙදර මම කියලා මගේ කියලා මගේ ගෙදර තියනවා කියන තැනකින් තෘෂ්ණා වශයෙන් දෘෂ්ටි වශයෙන් නිස්සිත වෙන්න පුළුවන්. ඒ නිසා චලිතයක් තියෙනවා ඕගලන්ට. එක තැනක ඉන්න බෑ. මට ගෙදර යන්න ඕනේ. ගෙදර මේ කටයුතු තියෙනවා. හිතිනුත් සැලවීම වෙනවා, කයනුත් සැලවීම වෙනවා. චලිතය නිසා ওই විදිහට නිසා ඕගොල්ලෝ තුල හිතෙන්වත් කයෙන්වත් සංසිඳීමක් තියනවද? සංසිඳීමක් නැහැ. සංසිඳීම නැති නිසා තණ්හාව පිනේ. ඕගලන්ට
ඔය වගේ දැකපු ගෙදර ගැන තණ්හාව, දරුවා ගැන තණ්හාව, වාහනය ගැන තණ්හාව, මේ වගේ දේවල් අරබය තණ්හාව තියෙයි. ඔය තණ්හාව තියනකම් මොකද වෙන්නේ? ගතියා ගති. නැවත තැනක ඉපදෙන්න තියෙන මිනිසෙක් වෙන්න පුළුවන්, ප්‍රේතෙක් වෙන්න පුළුවන්, දෙවියෙක් වෙන්න පුළුවන්. ඒ පොදු තැනක සිට පැමිණි ආපු ගති, ඒ පොදු තැනකට යන්න තියෙන ගති තමන්තල නැති වෙලා තියනවාද? තියෙනවා. ගතිය ඇති කල්ලි චුතිය පෙනේ. ඒ ගතියට අනුව චුතිය පෙනේ. චුතිය ඇතිත ප්‍රතිසන්දිය පෙනේ. ඒ කියන්නේ මේ වගේම නැවත කයක් සවිඥානිකට එන්නේ. එතකොට කයක් සවිඥානික වෙනවා කියන સિદ્ધාන්තය තියෙන තැනින් නතර වෙලා තියෙනවා අපිට ඇහැ රූප චක්කු විඥානය කියන ධර්මතාවයේ නිරෝධය දන්නා වූ දක්නා වූ කම නැත්තම් ඒ බව දැකපු දේ ඇති බවට එළඹ සිටිනකොට ඉබේමයි තෘෂ්ණා දෘෂ්ටි දෙකෙන් ඒක ඇසුරු වෙලා චුති ප්‍රතිසන්දිය දක්වාම අපේ ගතිය හැදිලා තියෙනවා කියන ටිකක් තියෙනවා. ඔය විදිහට කනෙන් අහන ශබ්දය බලන්න කවුරු වචනයක් කියවනම් ඒ කනක් තියෙනවා අහපු සෝත විඤ්ඤාණයක් තියෙන ඒ වචනේ ඇහුණු කමත් අපිට නැති වෙලා නැහැ. ගන්ධයක් දැනගත්තත් එහෙමයි. එතකොට දැකපු අහපු දැනුණු දැනගත්ත මේ ආයතන හයත් ආයතන හයෙන් දැනගත්ත සිත් වලින් දැනගත්ත ඒ ධර්මාරම්මණයත් ඇති බවට අපිට ඉතුරු වුණොත් ඉතුරු තියාගන්න. ඒ කියන්නේ තාපත්තකින් ගත්තොත් S2 වහගෙන ඉන්නකොට Tamanට කකුල කියලා එක තේරෙනවා නම් කකුල කැක්කම ඇතිත ඕගොල්ලන්ට හෙලවෙන්න නැතු ඉන්න බෑ කියලා ඒ කියන්නේ. කකුල කැක්කම ඇතිත කකුල දිගාරින්න හෝ නමන්න වෙනවමයි. එතකොට යම් වෙලාවක ඇහැ රූප චක්කු විඥාන කියන ධර්මයන්ගේ කන ශබ්ද සෝත විඥාන කියන ධර්මයන්ගේ නිරෝධය දන්නවනම් නිරෝධය දකිනවනම් එයාට චලිතයක් නැහැ. හැබැයි මේ ඇහැ කන දිවනාසය ශරීරේ මම කියලා මගේ කියලා නිශ්චිත වෙන්නේ ඒ ගෙදර මගේ ඒ වාහනේ මගේ කියලා අපි ඒ අරමුණ එක නිශ්චිත වෙන්නේ නිරෝධය නොදන්නා වූ නොදකින නිසායි. චන්දතරුණ වහන්සේ කියනවා ඇහැ රූප චක්කු විඥානය මම හෝ මගේ ආත්මයයි කියලා මම දකින්නේ. එහෙම දකින්නේ නැත්තේ මොකක් හින්දාද? ඇහැ රූප චක්කු විඥානේ නිරෝධය දකින නිසා නිරෝධය අවබෝධ කළ නිසා. කන ශබ්ද සෝත විඥානේ නිරෝධය දැක්ක නිරෝධය අවබෝධ කළ නිසායි මම හෝ මගේ ආත්මය කියලා දකින්නේ නැත්තේ කියලා. එතකොට දැන් මේ ඇහැ බලන්න ඔබට ඇහැ මගේ ආත්මය කියන හැඟීම තියෙනවද නැද්ද? තියෙනවා. ඇහෙන් දැකපු රූප මම හෝ මගේ ආත්මය කියලා අපිට තියෙනවද නැද්ද? තියෙනවා. කනත් එහෙමයි මේ ආයතන ටිකම මම හෝ මගේ ආත්මය කියන හැඟීම අපිට තියෙනවා. මේ මම හෝ මගේ ආත්මය කියන හැඟීම අපිට ආවේ තියෙන්නේ මොකක් හින්දාද? මේ ආයතන ටිකේ නිරෝධය දන්නේ නිරෝධය දකින්න නැති හින්දා. දැන් මේ ආයතන ටිකේ නිරෝධය දන්නේ නිරෝධය දකින්න නැත්තේ ඇයි අපි? මොකක් හින්දාද? ඒ නිරෝධය දන්නා වූ නිරෝධය දක්නා වූ ඵල සමාධියක් ඵල ප්‍රඥාවක් අපි තුල ඉපදිලා නැති හින්දා. එතකොට ඒ නිසයි අපිට ප්‍රතිපදාව කියලා එකක් තියෙනවා. ඔය ඇහැ රූප චක්කු විඥානේ නිරෝධය දන්නවා දකිනවා කියන එක ඵලයක්. මොකද මේ නිරෝධය දැක්කොත් ඇහැ රූප චක්කු විඥානේ මම මගේ ආත්මයයි කියලා තෘෂ්ණාව වශයෙන් දෘෂ්ටි වශයෙන් නිශ්චිත වෙන්නේ නැහැ. අනිශ්චිත වීම නිසා චලිතයක් නැහැ. ඒ නිසා තණ්හාව නැහැ. ඒ නිසා ගතියක් නැහැ. ඒ නිසා චුතියක් නැහැ. ඒ නිසා ප්‍රතිසන්දියක් නැහැ කියලා අප්‍රතිසන්දිය දක්වාම
අර්ථය ඵලයේ විහිදලා තියෙනවා ඇහැ රූප චක්කු විඥාන කියන මේ ධර්මතාවයේ Nirodha දන්නවනම් දකින්නවනම් මේ Nirodha දන්නවා දකින්නවා කියන එක සාමාන්‍ය ලෝකයට එකපාරට බැරි නිසායි ධම්මානුධර්ම ප්‍රතිපත්තිය කියලා එකක් තියෙනවා. ධර්මයට අනුධර්මයේ හැසිරෙනවා කියන එකක් තියෙනවා. තව පැත්තකින් ගත්තම මාර්ගය කියලා එකක් තියෙනවා. ඒ මාර්ගයට තමයි මාර්ගය වඩන්න තමයි සතිපට්ඨාන කියලා එකක් තියෙන්නේ. මම දැන් ඕගොල්ලන්ට එක ක්‍රමයක් කියලා දෙනවා. මම කලින් කියපු ටික ගැඹුරයි කියලා හිතෙනවා නම් නොතේරෙනවා කියලා හිතෙනවා නම් ඒක පොඩ්ඩක් පැත්තකින් තබන්න. ගැඹුරු දේ නොගැඹුරු කළා නොතේරෙන දේ තේරුම් කළා සාක්ෂාත් නොවුණු දේ සාක්ෂාත් කළා නොලැබුණු දේ ලබා දෙන එක තමයි ආර්ය අෂ්ටාංග මාර්ගයේ ධර්මතාවයේ ප්‍රතිපදාවේ හැකියාව ප්‍රතිපලය. අද ඕගොල්ලන්ට හිතන්නවත් බැරි වුණා අද ඕගොල්ලන්ට ගොඩාක් දුරයි වගේ තේරුණත් ඔය කතා කරපු ධර්මයේ අර්ථය ඒක ගොඩාක් දුර නැහැ ගොඩාක් ළඟයි ගොඩාක් ලං වෙන ක්‍රමයක් මම ඔයගලන්ට කියලා දෙනවා. මේ කියලා දෙන ක්‍රමය ගැඹුර නැහැ. මේ කියලා දෙන ක්‍රමය ඕනම කෙනෙකුට තේරෙනවා. අවශ්‍ය වෙන්නේ ඊට නිතරම උත්සාහවත් වෙන බව සිහිවත් වෙන බව විතරයි. මේ කියලා දෙන ටික යම් කිසි කෙනෙක් කළොත් නොබෝ කලකින්ම ඇහැ රූප චක්කු විඥානේ Nirodha දකින්න තැනට එන්න පුළුවන්. නොබෝ දවසකින්ම තෘෂ්ණා දෘෂ්ටි දෙකෙන් නිස්සිත නොවි. ඒ වගේම පස්සද්ධිය ඇති කරගෙන චලිතයක් නැතුව තණ්හාව නැති කළා ගතිය දුරු කළා චුතිය දුරු කළා ප්‍රතිසන්දිය නැතුව අප්‍රතිසන්දිව අනුපවජ්ජෝ ජීවිතය අවසන් කරන්න පුළුවන්. ඒ සඳහා අද මේ පොහොය දවස බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වුණේ අද වගේ දවසක මෙන්න මේ ප්‍රතිපදාව අපිට හඳුනලා දෙන්න. ඒකෙදි මේ පින්වත් හැම දෙනාම මේ ශාසනය ගොඩාක් බරසාරයි කොට හිතන්න එපා. ආරම්භයේ බර නැහැ. ඕගොල්ලන්ව අනුපූර්ව අනුක්‍රමයෙන් ගැඹුරකට ධර්මයේ විසින් වරන් යයි. ඉතින් බුදුරජාණන් වහන්සේ අපිට අනුකම්පාවෙන් දේශනා කළ අද වගේ දවසක ලෝකේ හැම දිනකටම තරණය කරන්න පුළුවන් කෙලෙස් ගංගාව තරණය කරන්න පහසු තැනකින් තමයි පනවලා තියෙන්නේ. ඒ ටික මම මතක් කරලා දෙන්නම්. මම මුලින් අර අර්ථය පෙන්වුවේ මුළු ලෝකෙටම අවාසනාවන්ත සිද්ධියක් වෙන මරණය මංගල කාරණාවක් වෙන්න නම් අපිට අනුපවජ්ජව ජීවිතය අවසන් වෙන්නට ඕනේ. අප්‍රතිසන්දිකව ජීවිතය අවසන් වෙන්නට ඕනේ. චුතියක් උප්පත්තියක් නැති තැනින් ජීවිතය අවසන් වෙන්නට ඕනේ. චුතිය කියන එක මෙලව උප්පත්තිය කියන එක පරලොව. යම් තැනක චුති උප්පත්තියක් නැති වුණොත් මෙලවකුත් නැහැ පරලොවකුත් නැහැ. එහෙම වුණොත් තමයි දෙලොව අතරම අතරට අයිතිත් නැහැ. දුකේ අවසානය වෙන්නේ. චුතිය අතීත ප්‍රතිසන්දිය තියෙන්නේ චුතිය නිසායි. චුතිය ප්‍රතිසන්දිය තිබුණ මෙලවෙන්ද පරලොවක් තියෙන්නේ. මොකද්ද එහෙනම් චුති ප්‍රතිසන්දි දෙක අවසන් කළා මෙලොව පරලොව දෙකටම අයිති නැතුව දෙතර අතරවත් ඉන්නේ නැතුව දුක අවසන් කරන දර්ශනය මොකක්ද? එබඳු දර්ශනයකට පැමිණෙන ප්‍රතිපදාව මොකක්ද? ඒ දර්ශනය අපි කතා කරලා ප්‍රතිපදාව වෙන මොකුත් නෙමෙයි කායගත සතිය. එතනදී එක දෙයක් මතක තබා ගන්න අපි මේ කතා කළාට කතා කරන දේ හිතට උවමනාවක් කරගෙන අපි කරන්නේ. ඒකයි මේ ප්‍රතිඵල නැත්තේ.
සමහර විට පොයට සිල් අරගෙන ගියාම සිල් රෙදි ටික මතක් වෙන්නේ ආයෙත් පොයට පහුවදා. වගේ තැනකින් ඉන්නේ. ඒ වගේ අපි බණ අහලා භාවනා ක්‍රම අහලා ගියාම ඒ කමටහන සිහි වෙන්නේ අපිට ඒ විදිහට. ඒකයි මේ ප්‍රතිඵල නැත්තේ. ඔයගලන්ට මෙන්න මෙච්චරයි මට කියන්න තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ පෙන්නලා තියෙන්නේ එක දෙයයි. ගොඩාක් කරුණු එපා සත්ව පුද්ගල භාවයට පෙනෙන සත්ව පුද්ගල භාවයට පෙනෙන අරමුණු ටික විතරක් හොඳට නුවණින් බලන්න. ඕගොල්ලන්ගේ කියලා ගොඩාක් දේවල් උරුම වෙලා අයිති වෙලා මතක ඇති. ඉඩ කඩම් ගැන ඒවැ ප්‍රභේද ගැන එතකොට යාන වාහන ගැන ඒ වගේ අචේතනික වස්තු බොහෝ ඇති. තණ්හාවත් කැමැත්තත් සෙනෙහසත් ඒව කෙරේ බොහෝ ඇති. නමුත් ඒවා තිබුණා වේ. ඒවා ප්‍රශ්න ඉබේම ලෙහෙයි. ඔයගලන්ට තියෙන්නේ ශේත්‍රේ බොහෝ කෙටි සවිඥානික. ඒ කියන්නේ විඥානයේ සහිත මේ තමන් කියලා හිතෙන මේ කය ඔබට නිවනට කමටහන. ඊගාවට ඔබේ දැනුම් පරාසය සිහි කරලා බලන්න. දුවදරුවෝ දෙමව්පියෝ සහෝදර ඥාති හිතේසින් තව බොහෝ අය මේ ලෝකේ ඉන්නවා කියලා ඔබට හැඟීමක් ඇති. අන්න ඒ සත්ව පුද්ගල භාවයෙන් යුක්ත තව අය ඉන්නවා කියන හැඟීම් ටික තියෙන අරමුණු ටික ඔබට නිවනට කමටහන. ඔබ මෙන්න මේ තමන් යයි කියනා වූ ආධ්‍යාත්මික කයෙත් බාහිර තව සත්වය පුද්ගලයෝ කියන තැනත් විතරක් සිහිය යොමු කරන්න හැම වෙලෙම. හැම වෙලාවෙම සත්ව පුද්ගල භාවයට පෙනෙන තැන තියෙන රූපේ යතහ ස්වභාවය ඇත්ත ඇති හැටි පෙන්වන්න. එච්චරයි ඔබට කරන්න තියෙන්නේ. ඔබ ඒක නොපෙන්න ඉන්න තාක් මේ රූපේ මමමයි, මේ තව සත්‍යයමයි, තව පුද්ගලයමයි කියන ඔබේ මනසේ තියෙන හැඟීම ගෙවෙන්නේ. නමුත් ඔබට සිහි වෙන්න පුළුවන්, සිහි කරන්න පුළුවන් යම් තාක් සත්‍ය පුද්ගලය කියලා තියෙනම් ඉන්නවනම් ඒ හැම රූපයක්ම නුවණින් මෙනෙහි කරන්න. මෙනෙහි කරන්නේ කොහොමද? කුම්භෝපමං කාය මෙමං විදිත්වා. මේ කය බින්දෙන මැටි කලයක් වගේ තබා ගන්න දකින්න කියනවා. ඒකෙන් කියන්නේ මොකක්ද? කය අචේතනික මලමිනියක් බඳු තැනකට හිත තබා ගන්න කියන එකයි. කුම්භෝපමං කාය මෙමං විදිත්වා. කුම්භ කියලා කියන්නේ කලේ. මේ කය බින්දෙන මැටි කලයකට උපමා කරලා තබා ගන්න කියලා කියන්නේ මේ කය බිඳිලා යන මලමිණියකට බඳු උපමා කරලා තබා ගන්න. ඕගලන්ට දුව පුතු නෑදෑයෝ සහෝදරයෝ ඉන්නවා කියලා හිතනවා නම් ඒ දුව පුතා නෑදෑයෝ කියන රූපය බිඳිලා යන මැටි කලයකට මලමිණියකට උපමා කරලා තබා ගන්න කියනවා. ඒකේ කිව්වේ මලමිණියකට ජෑම්මේම් කරන්න පුළුවන්ද? බෑ. මලමිණියකට කතා කරන්න hina වෙන්න පුළුවන්ද? බෑ. මලමිණියකට ඉරියව් පවත්තන්න බෑ. එහෙනම් මේ රූපය හොඳට බලනවා කන දුන ආහාරයෙන් හැදුණු පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතුන් නිර්මිත යෑම්මේම් කරන්න බැරි, කතා කරන්න බැරි, ඉරියව් පවත්තන්න බැරි අචේතනික රූපයක්. ඒ කය ඇසුරු කරගෙන පවතින සිතේ ඇති චේතනාව නිසා මේ වචී සංකාරය ඇති වෙනවා, වචන පිට වෙනවා. ඒ කය ඇසුරු කරගෙන පවතින සිතේ ඇති චේතනාව නිසා
කන බොන ආහාරයෙන් හැදුණු සතර මහා ධාතු රූප ඉදිරියම අපසුයම වෙනවා. ඒ කයේ ඇසුරු කරගෙන පවතින හිතේ ඇති චේතනාව නිසා ඉරියව් පැවැත්ම වෙනවා කියන එක ඔබට පෙන්වන්න වෙනවා. එහෙම නැති වෙන හැම තැනකම ඔබ වචන කතා කරන්නේ ඇත්තටම හිත මුල් වෙලා කියනවා කියන සිතක් ඇති වෙලා සිතේ තියෙන චේතනාව මතයි වචන පිට වෙන්නේ. නමුත් ඒ වචේ සංකාරය ඇති උනේ මේ රූපේයි කියලා ඔබ ওই වචනයට නවාතන දෙන්නේ නුවණින් බැලුවේ නැත්නම් ওই රූපෙට. කය ඇසුරු කරගෙන පවතින සිත නිසායි සිතේ ඇති චේතනාව නිසායි ඉදිරියට යෑම අපසුයම වටපිට බැලීම කියලා කය ක්‍රියා කරන සිද්ධාන්තේ කරවන්නේ. නමුත් ඔය කය හතර ඉරියව්ව දක්වනවා කියන එකයි නැත්තම් ඔබට තේරෙන්නේ. කය ඉරියව් පවත්වනවා, කය වචන කතා කරන තා කය ඔබට කෙනෙක් වෙනවමයි. ඒ කෙනෙක් වෙන තා කය පුද්ගල භාවයෙන් ඇසුරු කරන එක නවත්තන්න බෑ. ඒ නිසා ඉස්සෙල්ලාම තමන්ට යම්තාක් සත්‍ය පුද්ගලයෙ ඉන්නවා කියලා දැනෙන සිහි වෙන අරාසය තුල තියෙන හැම සත්‍ය පුද්ගල භාවයටම හිතන්න පුළුවන් අරමුණු සිහි කරනවා. දරුවා කියන්නකෝ. දරුවා කියලා සිහි කළාම ඒ රූපය කන බොන ආහාරයෙන් හැදිලා තියෙන්නේ. ඒකද කෙස්ලොම් නේද සම්මස්නහර කියන කුණප කොටස් දෙකෙන් යුක්තයි. පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතුන් යුක්තයි. hina වෙනවා නම් දට්ටික පේනකොට දට්ටික කියන්නේ පඨවි ධාතු. තොල් දෙක කියන්නේ පඨවි ධාතු. කඳුළු මතක් වුණොත් ආපෝ ධාතු. එතකොට සතර මහා ධාතුයි කියලා පෙන්නනවා. පෙන්නලා ඇත්තටම ওই කය විඥානය සිත නිරුද්ධ වුණොත් ඔය කය ඉතිමිලා නිල් වෙලා පුපුරලා පූජා කරන தත්ත්වයටපත් වෙනවා. ඔය කය ඇසුරු කරගෙන පවතින සිත නිසා නේද hina වෙනවා කියන ක්‍රියාව කෙරෙන්නේ. කය ඇසුරු කරගෙන පවතින සිත නිසා නේද වචන කතා කරන්නේ. කය ඇසුරු කරගෙන පවතින සිත නිසා නේද කය ඉරියව් පෙනෙන්නේ කියලා බලනවා. ඔය කය ඇසුරු කරගෙන පවතින සිත නිසා නේද මේ කය කුණු වෙන්නේ නරක වෙන්නේ නැතුව තියෙන්නේ කියලා පෙන්නනවා. ආහාරයෙන් හැදුණු රූපය චිත්තජයසික ටික නිසා කුණු වෙන්නේ නරක වෙන්නේ නැතුව ඉරියව් පවත්වමින් පවතිනවා. ඒ සිත් රූපයත් ඒ නාමයත් කියන එක නොදන්නා නිසා මම දරුවා කියලා ඇසුරු කළා. ඔය විදිහට පෙන්වන්න මෙතෙන්දී ඔබ පෙන්වන්න ඕනේ එක කාරණාවක් තියෙයි. ඔබට දැන් හිතෙන්නේ බාහිර සිහි කරන්න පුළුවන් දරුවාගේ රූපේ කියලානේ. ඒකෙදී ඔබ පෙන්වන්න ඕනේ එක දෙයයි. මට ඒ රූපේ දරුවා කියලා සිහි කරන්න පුළුවන්. මට රූපේ දරුවා කියලා සිහි කරන්න පුළුවන් වුණාට රූපේ හැදලා තියෙන්නේ ආහාරයෙන් හැදුණු සතර මහා ධාතු රූපේකෝ ඒ කය අසුර කරගෙන පවතින චිත්තචෛතසික ටිකක් තියෙන තැනක මම මේ රූපේ දරුවා කියලා අසුර කරනවා. ඒ රූපේ මම දරුවා කියලා අසුර කළාට ඒ රූපේ දිහා මම දරුවා කියලා බැලුවට රූපේ ඇත්ත මේක නේද? දැන් ධර්මතා දෙකක් මොකක්ද? රූපේ කන බොන ආහාරයෙන් හැදුණු කුණප කොටස් 32ක් සතර මහා ධාතුයි කය අසුර කරගෙන පවතින චිත්තචෛතසික ටික නිසා කය කුණු වෙන්නේ නරක වෙන්නේ නැතුව පවතිනවා. ඒ බඳු රූපය දිහා මේ මගේ දරුවා නේද මගේ පුතා නේද කියලා අපි හිතලා බලලා දැන් ඒ රූපේ මට සිහි වෙන්නේ දරුවා වගේ. මම සිහි කරන්නේ දරුවා වගේ. ඇස් ඉදිරි පිටට ආවොත් ඒක දිහා මම බලන්නේ දරුවා වගේ. මම රූපේ දරුවා කියලා බැලුවට රූපේ තියෙන ඇත්ත මේක නේද? දැන් දෙපැත්තක් තියෙනවා. රූපයක පවතින ඇත්තකුත් තියෙනවා. ඒ රූපෙ දිහා මම බලන ආකාරයකුත් තියෙනවා. එතකොට ඔබට මේ මගේ දරුවා කියලා සිහි කරන්න පුළුවන් බවත් ඔබ දන්නවා. හැබැයි මම දරුවා කියලා සිහි කරන රූපේ ඇත්ත මේකයි කියලා පෙන්නනවා දෙපැත්ත. එතකොට දරුවා ඉන්නවා නෙමෙයි මෙහෙම රූපයක
රූපයක් තියෙන තැනක මම දරුවා කියලා අසුරු කරලා නේද තියන්නේ කියන එක පෙන්වන්න. දැන් මෙච්චර කල් අපි කලේ ආහාරයෙන් හැදුණු මෙබඳු රූපයක් මම දරුවා කියලා අසුරු කරලා ඒ හින්දා මට ඒ රූපේ දරුවා කියලා සිහි කරන්න පුළුවන් නේද කියලා දන්නවා නෙමෙයි. ඒ රූපෙම දරුවා කියලා නින්නේ අපි. දැන් ඔබ ඒකේ ඇත්ත පෙන්වන්න රූපය බත්පාන් කෝපේ මුන්නට කියන ටිකෙන් හැදුණු කුණු කොටස් 32කින් යුක්ත සතර මහා ධාතුවේ නිර්මිත වෙච්ච ශරීරයක්. ඒ කය කුණු වෙන්නේ නරක වෙන්නේ නැතුව තියෙන්නේ චිත්තචෛතසික ටික නිසා. ඉරියව් පවතින චිත්තචෛතසික ටික නිසා. ඒබඳු කයකුත් ඒබඳු නාම ධර්ම ටිකකුත් තියෙන තැන මම දරුවා කියලා බලලා මම දරුවා කියලා හිතලා මම දරුවා කියලා මේ සිහි කරලා කරපු නිසා දැන් මට තේරෙනවා මට පෙනෙනවා ඒ රූපය දරුවා කියලා. දැන් මට දරුවා කියලා ඒ රූප සටහන සිහි කරන්න පුළුවන්. ඇස් ඉදිරි පිටට ඒ රූපය આવොත් මගේ දරුවා කියලා දැනගන්නත් පුළුවන්. දැන් අපි දන්නවා මට ඒ රූපේ දරුවා කියලා දකින්න පුළුවන්, දරුවා කියලා සිහි කරන්න පුළුවන්, දරුවා කියලා හිතන්න පුළුවන් ඒ රූපේ ගැන. ඒ මගේ හිතේ හැකියාව මම එහෙම හිතුවත් රූපෙත් මේකයි කියලා ඔබ දන්නවා. වෙනද කලේ වෙනදා උනේ දරුවා කියලා මම සිහි කරන්නේ දරුවා ඉන්න හින්දාමයි. දරුවා කියලා මට පේන්නේ මේ දරුවා ඉන්න හින්දාමයි කියලා හිතුවේ. පැත්තකට වෙලා ඉන්නකොට දැන් මගේ දරුවා එහෙ ඉන්නවා කියලායි ඔබ දන්නේ. දැනුත් ඔබට පුළුවන් මගේ දරුවා බාහිර ගෙදර ඉන්නවා කියලා ඔබට සිහි කළ හැකි. දැන් ඔබ දත යුතුයි ඒක ඔබේ මනසේ හැකියාව. දරුවා ගෙදර ඉන්නවා කියලා මට සිහි කළ හැකි. එහෙම සිහි කරන්න පුළුවන් මොකද ආහාරයෙන් හැදුණු රූපය සතර මහා ධාතු රූපය මම හිත හසුරවලා හිත හුරු කරලා තිනවා මගේ දරුවා කියලා. දැන් ඒ හුරුවට ඒ රූපේ තාම මගේ දරුවා කියලා මට හිතන්න පුළුවන්. මට හිතන්න පුළුවන් වුණාට මගේ හිතට හිතුණාට රූපය ඇත්ත මේක නේද කියලා පෙන්නනවා. ගත යාළුවෙක් කියලා සිහි වුණාම හැම වෙලාවෙම තමන්ට හිතෙන දරුවා අම්මා තාත්තා යාළුවා නෑදෑයා කියලා ඒ රූප ටික මම මෙහෙම ගනුදෙනු කරලා තියෙනවා මම හිතලා තියෙනවා. නමුත් රූප ටිකේ ඇත්ත නෑදෑයෙක්වත් දරුවෙක්වත් ඥාතියෙක්වත් නොවන ආහාරයෙන් හදපු සතර මහා ධාතුයි. ඒ සතර මහා ධාතු රූප අරබේ මම හිත හසුරවලා ඒ රූප ටික ගැන දරුවා නෑදෑයා යාළුවා මිත්‍රයා කියලා මට නිමිති ටිකක් තියෙනවා කියලා දන්නවා. එතකොට ඔබ දැන් ආශ්‍රයක්ෂය කරනවා කියලා කියන්නේ බාහිර දරුවෙක් ඉන්නවමයි කියන අදහස වෙනුවට බාහිර සතර මහා ධාතු රූපයේ දිහා බලලා බාහිර දරුවෙක් ඉන්නවමයි කියන අදහසක් මට තියෙනවා. ඒ රූපේ දරුවා හින්දා දරුවෙක් ඉන්නවම කියන්නේ ඒ රූපය හැදුන හැටිත් පෙන්නනවා. ඒ රූපේ අන්තර්ගතව තියෙන කොටස් ටිකක් පෙන්නනවා. ඒ රූපේ පවතින කාරණා ටික චිත්තචෛතසික ටික තියෙනකම් රූපේ පවතිනවා කියලා පෙන්නනවා. නිබඳු නාමිකුත් නිබඳු රූපිකුත් තියෙන තැනක මම හිතුවනම් දරුවා කියලා. දැන් මට ඒ රූපේ දරුවා කියන හැඟීමට අමතර වෙන යමක් තියෙන්න බෑනේ නේද? මට දරුවා කියන හැඟීම තිබුණා කියලා අර කොටස් ටික කෙනෙක් වෙනවද? පුද්ගලෙක් වෙනවද? නෑ. දැන් ඔබ ඒ කොටස් ටික ඇත්ත පෙන්නලා ඒ කොටස් ටික අරඹය මම දරුවා කියලා හිතලා නේද? මට දරුවා කියලා පේනව නේද කියලා පෙන්නන්න වෙන එක දෙයක් තියෙනවා. ඒ කොටස් ටික දරුවා කියන හැඟීම ටික ටික ගෙවෙනවා. එතන තියෙන යථාර්ථය ටික දියුණු වෙනවා. ඒ විදිහටමයි මේ කයේ කන බොන ආහාරයෙන් හැදුණු කුණප කොටස් ටිකකින් යුක්ත සතර මහා ධාතු රූපය මේ රූපේ මම කියලා හිතලා
මේ රූපේ මගේ කියලා හිතලා දැන් මේ හැඩේ මම කියලා හිතන්න පුළුවන්, සිහි කරන්න පුළුවන්, බලන්න පුළුවන්. මේ රූපේ මම කියලා හිතුවට, මම කියලා හිතුනට, මම කියන හැඟීම හිතට තිබුණාට රූපේ ඇත්ත සතර මහා ධාතුයි. සතර මහා ධාතු රූපය කය අසුර කරගෙන පවතින චිත්තචෛසික ටික නිසා කුණු වෙන්නේ නරක වෙන්නේ නැතුව පවතිනවා. මේ නාම රූප දෙක මම කියලා හිතෙන් ගනුදෙනු කළා, හිතෙන් හිතලා දැන් මේ කය මම කියලා තේරුණාට හිතේ ස්වභාවය ඒ බඳු වුණාට රූපය ඇත්ත මේක නේද කියලා පෙන්වනවා දෙපැත්තම. එතකොට මේ රූපය ආරම්භය සත්පුද්ගල භාවයට මම කියලා බලපු හැඟීම ටික ටික ගෙවෙනවා. රූපයේ තියෙන සැබෑ ස්වභාවය මතුවෙනවා. ඔයගලන්ට තියෙන එකම එක දෙයයි තියෙන්නේ බාහිර සත්‍ය පුද්ගලියොම ඉන්නවා කියන අදහස අයින් කරන්න ගෙවන්න. ඒ වෙනුවට තියෙන ස්කන්ධ ටිකක් කියන එක පෙන්වන්නේ ස්කන්ධ ටිකේ බාහිර සත්‍ය පුද්ගලියෝ ඉන්නවා, තව අය ඉන්නවා කියලා මට සංඥා ඉපදිලා තියෙනවා කියලා බලන්න. ඔබටනේ තේරෙන්නේ තව රූපේ සත්‍යයක් කියලා, ඔබටනේ තේරෙන්නේ පුද්ගලයෙක් කියලා. ඒකට හේතුව ඒ රූපේ අරබේ ඔබ හොම ගනුදෙනු කරපු එක. අපි මෙහෙම කිව්වොත් හුඹක් ගාවට ගිහිල්ලා මැටි ටිකක් කොටලා අරගෙන වතුර ටිකක් දාලා අනලා රූපයක් හදනවා. දැන් රූපේ මැටිනේ. හරි. මැටි රූපේ අපි ඒක දිහා බලනවා මේක මනුස්ස රූපයක්. දැක්කහම හිතනවා මනුස්ස රූපයක් කියලා. පැත්තකට ගියාම අහවල් තැනත් මනුස්ස රූපයක් තියෙනව නේද කියලා හිතන්න පුළුවන්. දැන් ඒ රූපේ මම මනුස්ස රූපයක් කියලා හිතෙන් ගනුදෙනු කරුවාට රූපේ මැටිනේ. දැන් දෙපැත්තක් තියෙනවා. මැටි රූපය මම ගනුදෙනු කරනවා කොහොමද? මේ මනුස්ස රූපයක් කියලා. දැන් මම මනුස්ස රූපයක් කියලා කිව්වට මැටි ටික මිනිසෙක් වෙනවද? නැහැ. එතකොට ඒ මනුස්ස රූපයක් තියෙනවා කියන එකද හරි නැත්නම් ඒ රූපේ මනුස්ස රූපයක් කියන එක මම අසුරු කරලා තියෙනවා කියන එකද හරි කියලා බලන්න. දැන් අපි හිතන්නේම ඒ රූපේ මනුස්ස රූපයක් කියලායි දැන් හිතන්නේ. මැටි වලින් හදපු රූපේ මනුස්ස රූපයක් හැටියට මම ගනුදෙනු කළා නේද? කළා දැන් මට ඒ රූපේ මනුස්සයෙක් හැටියට හිතන්න සිහි කරන්න පුළුවන්කම ඇති වෙලා නේද කියන එක වෙනුවට ඒ රූපය මනුස්ස රූපයක් කියලායි දැන් හිතාගෙන ඉන්නේ. ඒ වගේ මැටි වලින් හැදුණු රූපේ වගේ කන බොන ආහාරයෙන් හැදුණු රූපේ. ඒ රූපේ දිහා අනේ මේ මගේ දරුවානේ, මගේ පුතානේ, මගේ ළමයානේ කියලා බලලා දැන් මට දකිද්දි පැත්තකට ගියාම මගේ ළමයානේ, පුතානේ, දරුවානේ කියලා කැමැත්ත, රුචිකත්වය ආරෝපණය වෙච්ච හැඟීම් ටිකක් එක්ක මේක සිහි කරන්න පුළුවන්. මට සිහි කරන්න පුළුවන් වුණාට අර රූපේ තියෙන යථාර්ථයේ කෙනෙක් වෙනවද? වෙන්නේ නැහැ. දෙපැත්තක් තියෙනවානේ. ඔය වගේ පෙන්නුවොත් තමයි තමන්ගේ සිතේ තියෙන සංස්කාරය ටික සංසිඳෙන්නේ. දරුවා, යාළුවා, මිත්‍රයා, පුද්ගලයා, කෙනා කියලා පුද්ගල සංඥාවන් ටික ගෙවෙන්නේ. නමුත් මේ දෙපැත්ත නොපෙන්නා බාහිර රූපේ දරුවෙක්මයි කියන තැනකින් ඇසුරු කරන්න ඕගලන්ට පුද්ගල භාවයේ කවදාවත් ගෙවෙන්නේ ගෙවන්න බෑ. මගේ දරුවා ඉන්නවමයි කියලාමයි හිතෙන්නේ. එතකොට ඒ රූපේ කැඩුණු බිඳුන දවසට දරුවා ලෙඩ වුණා, දරුවා මහලු වුණා, දරුවා මරුණා කියන දුක් විඳින්නමයි වෙන්නේ. නමුත් මේ විදිහට රූපේ ඇත්ත පෙන්නලා ඔය රූපය මම මේ විදිහට සිතින් ඇසුරු කළා නේද කියලා පෙන්නනකොට රූපේ ඇත්ත ටික මතුවේ වෙනවා. ඒ රූපය ආරම්භය මේ පුද්ගල සංඥාව ටික ගෙවෙනවා. ආධ්‍යාත්මික ශරීරයත් එහෙමයි රූපය ඇත්ත පෙන්නනවා. ඒ බඳු රූපයේ හිතෙන් මේ මම මගේ කියලා ඇසුරු කළා කියලා පෙන්නනකොට මේ සංස්කාරය සංසිඳනවා. මෙහෙම කරනකොට යම් දවසක් අත්ති කායෝතිවා 50 සති පච්චපට්ඨිතා හොති. සත්‍ය පුද්ගලෙක් නෝ කය පමණක් ඇත්තේන 100 හොඳින් එළඹ සිටිනවා. සතර මහා ධාතු මිසක සතර මහා ධාතුවට
කෙනෙක් පුද්ගලෙක් කිව්වට සතර මහා ධාතු කෙනෙක් පුද්ගලෙක් වෙන්නේ නැහැ නේ කියන තැන එළඹ සිටින දවසක් එනවා. එදාට පුද්ගල භාවය නිසා ඇතිවෙන කාමච්ඡන්ද ව්‍යාපාද කියන නීවරණ ධර්ම ටික හිතින්නේ නැහැ. ආවරණීය ධර්ම දුර වෙනවා. ඔන්න උටින්ට එනකොට ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ සත්ත්ව පුද්ගල භාවයට අද ඕගොල්ලන්ට දැනෙන දේ රූපේ ඇත්ත පෙන්වන්න එබඳු රූපය අරබේ තමන් සත්ත්ව පුද්ගල භාවයකින් ඇසුරු කළ බව පෙන්වන්න. ඒ රූපේ සත්‍යයක්මයි කියලා පෙන්වන්න එපා. පින්තූරේ මැටි බව පෙන්වන්න මැටි රූපේ මනුස්ස රූපයක් කියලා මම ඇසුරු කළා කියලා පෙන්වන්න. ඒ රූපේ මනුස්ස රූපයක්මයි කියලා දකින්න එපා. ඔය විදිහට රූපේ ඇත්ත පෙන්වන ඒ රූපය කෙලෙස් සහගතව හැඟීම් සහගතව අපි සිතින් ඇසුරු කළා කියලා පෙන්වන්න. මේ විදිහට කළාම මේ කෙලෙස් සහගත හැඟීම් විතර්ක සංසිඳනවා අර රූපයේ තියෙන යථාර්ථය මතුවලා එනවා. එතකොට යම් දවසක් තියෙනවා දරුවා පුද්ගලයා සත්වයා කියලා සිහි කළත් හිත ඒක පිළිගන්නේ නැහැ. මම එහෙම කිව්වත් රූපයත් මේකමනේ කියලා හිතේ හැපිලා හිටින තැනක් තියෙනවා. ඔතෙන්ට තමයි කියන්නේ අත්ථේ කායතුව පනස සතිපට්ඨිපට්ඨිතා හොති. සත්‍ය පුද්ගලික නෝ කාය පමණක් ඇත්තෙන සිහිය හොතින් එළඹ සිටිනවා. එතකොට සත්‍යය කෙරෙහි ඇති චන්දරාගයක් තියෙනවා නම් කාමච්ඡන්දයක් තියෙනවා මේක දුර වෙනවා. සත්‍යය කෙරෙහි පුද්ගලය කෙරෙහි ඇති ද්වේෂයක් අමනාපයක් තියෙනවා නම් ව්‍යාපාදයක් තියෙනවා ඒක දුර වෙනවා. කාමච්ඡන්ද ව්‍යාපාද දෙක අතහරිනකොට හිතේ විසිරුණුකම අඩු වෙනවා. ඒ ධර්මතා තුන අඩු වෙනකොට හිතේ හැකුළුණුකම, හැඟවිච්චකම, නිදිබර ගතිය අඩු වෙනවා. ඒ ධර්මතා පහ හතර අඩු වෙනකොට කෙසේද යන සැක සංකා විමති අඩු වෙනවා. නවෝ දිනකින් මේ කාමච්ඡන්ද ව්‍යාපාද තිනමිත උද්දච්ච කුච්ච විචිකිච්ඡා කියන ධර්මතා පහ තමන් කෙරෙහිලා තමන් නොදකිනවා. මේ ධර්මතා පහ තමන් කෙරෙහිලා නොදකින ඔහුට ප්‍රීති ප්‍රමෝදය උපදිනවා. ප්‍රමෝදය නිසා ප්‍රීතිය ඇති වෙනවා. ප්‍රීතිය නිසා පස්සද්ධිය ඇති වෙනවා. පස්සද්ධිය නිසා සැපය ඇති වෙනවා. මේව ප්‍රාර්ථනා කරන්න ඕනේ. හිත සමාධි වෙනවා. අන්නේ සමාධියට ඇහැ නිරුද්ධයි, චක්කු විඤ්ඤාණ නිරුද්ධයි, දැක්කපු දේ දැන් නිරුද්ධයි කියන එක පෙන්නනවා. ඒ සමාධියට මිසක ඒක පෙනෙන්නේ අපි මේ ඉන්න තැනට පේන්නේ නැහැ. එතකොට අපි කිව්වොත් අනුරාධපුරය කියලා එකක් තියෙනවා, රුවන්වැලිසෑය කියලා එකක් තියෙනවා කියලා මං කිව්වොත් ඔයගොල්ලෝ වටපිට බලලා බොරු කියන්න පතිනවනේ පේන්න බෑ කියලා කිව්වොත් හරිද? නෑ, මේ ඉන්න වටපිටවට පේන්නේ නැහැ. හැබැයි ඒක පේන්න නම් පේන තැනට යන්න ඕනේ නේ. ඒ වගේ ඈ නිරුද්ධයි, රූපේ නිරුද්ධයි, චක්කු විඤ්ඤාණ නිරුද්ධයි කියලා කිව්වට ඒ නිරෝධය මේ ඉන්න වටපිටවට පේන්නේ නැහැ. ඒක පේන තැනට යන්න ගමම්ම ගක්තිය. එතකොට අද අපි ඉන්නේ නීවරණ සහගත චිත්තයක් තුල. දැකපු අහපු දේවල් හිතින් තලු මරමර. අර මේ අරගේ දවස පුරාවටම හැමතැනටම ගිහිල්ලා ඇවිල්ලා හවසට වමාර කනවා වගේ ආ දවස පුරාවටම ආයතන ටිකෙන් අරමුණු අරගෙන පැත්තකට වෙලා ඒක වමාර ඉන්න ගතියක් මේ සිටේ තියෙන්නේ. ඉතින් ඒක සංසිඳෙන්න ඕනේ. එතකොට අන්නේ සමාධියට ඇහැ නිරුද්ධයි, චක්කු විඤ්ඤාණ නිරුද්ධයි, චක්කු විඤ්ඤාණ විඤ්ඤේ ධර්මයේ නිරුද්ධයි කියන එක පේනවා, අවබෝධ වෙනවා. කන නිරුද්ධයි, සෝත විඤ්ඤාණ නිරුද්ධයි, එයින් දතියුතු ධර්මයේ නිරුද්ධයි කියලා මේ වගේ ධර්මතා ටිකේ නිරෝධය පේනවා. ආන්ගේ නිරෝධය පේනකොට එයාට ඇහැ මම නෙමෙයි, ඇහැ අවස්ථාවට පෙනීම් කෘත්‍ය කළ නැති වෙන දෙයක්. ඉඳගෙන හිටගෙන නිදාගෙන ඇවිදින හතර ඉරියව්වම පවතින ඇහැක් එයා එක්ක තියෙන්නේ. එයාට ඉබදු ඇහැක් නැහැ. පෙනෙනවා, පෙනෙන දේ හේතු ප්‍රත්‍යයයි කියලා පේනවා එයාට. ඒ සිත චක්කු විඥානය කියලා සිතක් මට තියෙනව නෙමෙයි, මං එක්ක චක්කු විඥාන සිතක් තියෙනව නෙමෙයි. යම් රූපයක් දැකීමට උපකාර පිළ සිත ඉපදිලා ඉන්පස්සේ ඒක නිරුද්ධ වෙනවා කියන එක පේනවා. චක්කු විඥාන සිතේ යම් ධර්මාරම්මණයක්, යම් ධර්මයක් දැක්කනම් ඒ සිත නිරුද්ධ වෙනකොට ඒ දැකපු දේ නිරුද්ධයි කියන එක එළඹ සිටිනවා. අන්නේ ඇහැ රූප චක්කු විඥාන කන ශබ්ද සෝච විඥාන නිරෝධය දකිනකොට
නේතම් මමනේ සෝමස්මින් නිමේසෝ අත්තාති කියන කෙලඹ සිටිනවා. එබඳු කෙනා ඇහැ රූප චක්කු විඥානයේක තෘෂ්ණා වශයෙන් දෘෂ්ටි වශයෙන් නිස්ෘත නැහැ. කන ශබ්ද සෝත විඥානයේක තෘෂ්ණා දෘෂ්ටි වශයෙන් නිස්ෘත නැහැ. නිස්ෘත නැති නිසා චලිතයක් නැහැ. සෙලවෙන්නේ මගේ මම කියලා ගණ්ඩ පයින්ද දුවන්ඩ බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහණෙනි මේ ලෝකේ බලන්න. වතුර නැති විලක පොපියන මාළු ටිකක් වගේ මම කිය තෘෂ්ණා වශයෙන් දෘෂ්ටි වශයෙන් පොපියන මේ ලෝකය බලන්න කියන බුදුරජාණන් වහන්සේ. වතුර හැංගිච්ච මඩගොලක දඟලන මාළු ටිකක් දැකලා තියෙනවනේ. ඒ වගේ මේ ඔක්කොම බලන්න තෘෂ්ණා දෙකෙන් දෘෂ්ටි දෙකෙන් නිස්සිත වෙලා මේ මගේ දරුවා මගේ ගෙදර මගේ පුතා මගේ රස්සාව මගේ බෑනා මගේ මුණුපුරා මගේ යාළුවා කියලා දඟලනවලු මේ ලෝකෙ පොපියනවලු. මම ආයනය කරමින් පොපියන ලෝකය දිහා බලන්න කියනවා. ඒ විදිහට පොපියන්නේ දඟලන්නේ නිස්සිත වෙන්නේ තෘෂ්ණා දෘෂ්ටි දෙකෙන් නිස්සිත නිසා. තෘෂ්ණා දෘෂ්ටි දෙක ඇහැ රූප චක්කු විඥාන නිරෝධය දැක්කහම තෘෂ්ණා දෘෂ්ටි වශයෙන් නිස්සිත නැහැ. මම මගේ කියලා ගන්න අරමුණ නැහැ. එතකොට පොපියන්නේ ජීවිතයක් නැහැ. මම මගේ කියලා එහාට පයින්න මෙහාට පයින්න දුවන්න හොයන්න කර්ම කාරණා නැහැ. ඒ තරම් චලිතයක් එයාගේ ජීවිතේ නැහැ. නිශ්චලයි. සංසිඳිලා ජීවිතය. චලිතය අසති පස්සදී Taman තුලම සංසිඳිලා සිතත් සංසිඳිලා කය සංසිඳිලා. සංසිඳීම නිසා තණ්හාව නැහැ. ඒ නිසා එයාට ගති නැහැ. ආපු ගතිවත් යන ගතිවත් නැහැ. මිනිස්සෙක්ගේ දෙවියෙක්ගේ ප්‍රාත්මේකගේ අසුරයෙක්ගේ යක්ෂයෙක්ගේ භූතයෙක්ගේ ගති නැහැ. ගති නැති නිසා චුති නැහැ. චුති නැති නිසා ප්‍රතිසන්දි නැහැ. එතකොට ප්‍රතිසන්දිය නැති උනේ චුතිය නැති නිසා, චුතිය නැති උනේ ගතිය නැති නිසා, ගතිය නැති උනේ නැති නිසා, තණ්හාව නැති නිසා, තණ්හාව නැති උනේ පස්සද්ධිය නිසා, පස්සද්ධිය ඇති උනේ චලිතයක් නැති නිසා, සෙලවෙන්නේ නැති නිසා, මගේ කියලා හොයා දඟල දුවන්නේ ජීවිතයක් නැති නිසා, චලිතය නැති උනේ තෘෂ්ණාව වශයෙන් දෘෂ්ටි වශයෙන් නිස්සිත නැති නිසා, නිස්සිත නොඋනේ දකින දේ නිරුද්ධයි කියලා යාට එළඹ සිටිනවා, අහන දේ නිරුද්ධයි කියලා එළඹ සිටිනවා. චලිතය නැති උනේ ඇහැ රූප චක්කු විඥාන මගේ ආත්මය කියලා ගන්න යමක් නැහැ. ඉතුරු වෙන්න යමක් නැහැ. දඟලන්න පොපියන්න. මගේ ගෙදර යනවා, මගේ වැඩට යනවා, මගේ කාර් එක ගාවට යනවා කියලා දඟලන්න පොපියන්න නලියන්න අරමුණු නැති හින්දා. මගේ කියන දේවල් නැති හින්දා. එහෙම නැති උනේ ඇහැ රූප චක්කු විඥාන කියන මේ ධර්මයේ නිරෝධය දැක්කේ හින්දා. නිරෝධය දැක්කේ නිරෝධය දකින විදිහේ චේතු සමාධියක් තිබුණ හින්දා. සමාධිය ඇති උනේ හිත කය දෙක සැපසහගත වෙච්ච හින්දා. හිත කය දෙක සැපසහගත උනේ හිත කය දෙක සංසිඳුණු නිසා. හිත කය දෙක සංසිඳුනේ ප්‍රීතිය නිසා. ප්‍රීතිය ඇති උනේ ප්‍රමෝදය නිසා. ප්‍රමෝදය ඇති උනේ නීවරණ ධර්ම දුරු වෙච්ච නිසා. නීවරණ ධර්ම දුරු උනේ ආධ්‍යාත්මික බාහිර කය යෝනිසෝ මනසිකාරය කළ නිසා. යෝනිසෝ මනසිකාරය ඔබට කළ හැකි. ආධ්‍යාත්මික මේ කයත් බාහිර රූපයත් හොඳට නුවණින් මෙනෙහි කරන්න. තිනකට්ට සමන් ලෝකම් මේ ලෝකේ තෘණ දැව වගේ දකින්න කියනවා. තනකොළ ටිකක් දර කොටයක් ගත්තාම සත්‍ය පුද්ගලයෙක් කියලා හිතෙනවද? ශුන්‍යතාවය. තිනකට්ට සමන් ලෝකම් මේ ලෝකේ තෘණ දැව වගේ දකින්න. දකින්න එපා සත්‍ය පුද්ගලෝ දේවල් කාරණා දකින්න එපා. සම්යතෝ ලෝකේ අවික්කේය එවං මච්චුරා ජනපසති මේ ලෝකයේ ශුන්‍යතාවයෙන් දකින්න. සත්‍ය පුද්ගල ආත්මාවෙන් තොර ශුන්‍යත භවෙන් බලන්න. ලෝකයේ ශුන්‍යතාවයකින් බලන්න. එබඳු ලෝකය සත්‍ය පුද්ගල භවෙන් තමන් ඇසුරු කරමින් ඉන්නවා කියලා බලන්න. තමන් හිතන විදිහට සත්‍යෝම ඉන්නවා පුද්ගලෙම ඉන්නවා නෙමෙයි. ලෝකයේ ශුන්‍යතාවය ස්කන්ධ ටිකක් තියෙන සත්‍ය පුද්ගල නොවන, ආයතන ටිකක් තියෙන සත්‍ය පුද්ගල නොවන, ධාතු ටිකක් තියෙන සත්‍ය පුද්ගල නොවන. ඒ ස්කන්ධ ධාතු ආයතනයන්ගේ ඇත්ත නොදන්නාකම නිසා සත්‍ය පුද්ගල භාවයෙන් යුක්ත ලෝකයක් තමන් තුළ ඉපදිලා මේ නාම රූප දෙක දන්නේ පිළිසිඳ දන්නේ. මම
හිතනවා පියසිරි මහත්තයා, සිහි කරනවා පියසිරි මහත්තයා, හිතෙන් මේක ගනුදෙනු කරනවා පියසිරි මහත්තයා කියලා. පැත්තකට ගියාම පියසිරි මහත්තයා කියලා මට හිතන්න පුළුවන්, සිහි කරන්න පුළුවන්. මම එහෙම හිතද්දි මේ කයේ යථාර්ථයක් තියෙයි. කන මොන බත් පාන් කවුපි මුංගට බලන්න ඒ බඳු කොටස් ටිකෙන් මේ රූපේ හැදෙන්නේ. ඒකේ තියෙන්නේ කෙස් පුද්ගලයෙකුට අයිති නෑ, ලොම් පුද්ගලයෙකුට අයිති නෑ, නිය, දත්, හම, මස්, නහර, ඇට මිදුළු මේ වගේ පටවි කොටස් 20ක් tie. එකක්වත් පියසිරි මහත්තයාට අයිති ඒවා නෙවෙයි. පටවි ධාතු. පිත්ත, සෙම, සරව, ලී, දහඩිය කියලා කොටස් 12ක් tie. ආපෝ. එකක්වත් පියසිරි මහත්තයා කියලා කෙනෙකුට අයිති ඒවා නෙවෙයි, අනාත්මයි. මේ කොටස් 32ම කන බොන ආහාරයෙන් හැදුනේ. එහෙම නැත්නම් සතර මහා ධාතු. ඒ කය ඇසුරු කරගෙන පවතින චිත්තචෛසික ටික නිසා මේ කය කුණු වෙන්නේ නරක වෙන්නේ නැතුව පවතිනවා. චිත්තචෛසික ටිකේ අනුග්‍රහය ලැබලා, කන බොන ආහාරය අනුග්‍රහය ලැබලා පවතින අවකාශ ධාතුව අවරාගන රාශිය වල තියෙන මේ කුණප කොටස් 32 යුක්ත රූප මිටිය දිහා මම බලාගෙන පියසිරි මහත්තයා අන්න පියසිරි මහත්තයා ගියා, පියසිරි මහත්තයා කතා කළා, පියසිරි මහත්තයා එනවා වුණා කියලා මම හිතනවා. දැන් හිතලා හිත හසුරවලා දැන් මගේ හිත පැත්තෙන් තියෙනවා මේ රූපයක ගනුදෙනු කළ පුද්ගල භාවයකින්. පැත්තකට ගියාම අපේ පියසිරි මහත්තයාත් ඉන්නවා ලබුණෝරුවේ කියලා හැඟීම මට තියෙයි. මම මේ වෙච්ච සිද්ධිය දන්නේ නැත්නම් මට හිතෙන්නේ ওই විදිහට මම හිතෙන් ගනුදෙනු කරපු රූප ටිකේ පුද්ගලයෝ ඉන්නවා කියන හැඟීමක් මවාගෙන තියෙයි මුළු වටපිටාවම. දැන් පුද්ගලයෝ ඉන්න ලෝකෙම්මට හම්බ වෙයි. දැන් මට ශුන්‍යතාවයක් තියෙද? නැහැ. මට තියෙනවා තව සත්‍ය පුද්ගලයෝ ඉන්නවා කියලා. ඉන්න අය ගැන තරහ ගන්න පුළුවන්, කැමති වෙන්න පුළුවන්. මරණාසන්න මොහොතේ හොඳයි කියලා කෙනෙක්ව සිහි කරලා අම්මා තාත්තා කරගන්න ප්‍රතිසන්දි වශයෙන් යන්න පුළුවන්. නමුත් ඕකේම යථාර්ථය සැබෑව ඇත්ත නැත්ත මට පියසිරි මහත්තයා කෙනෙක් ඉන්නවා කියන මේ නිමිත්ත හිතින්ද හේතු වෙච්ච දේ දිහා බලන්න. මේ රූපී ඇත්ත පෙන්නලා මේබඳු කය කුණු වෙන්නේ නරක වෙන්නේ නැතු තියෙන චිත්තචෛතසික ටික නිසායි කියලා මේ නාම රූප දෙක දිහා මම පියසිරි මහත්තයා කියලා හිතුවා, බැලුවා, හිත හැසිරෙව්වා. දැන් පැත්තකට ගියාම මට පියසිරි මහත්තයා ඉන්නවා කියන හැඟීම තියෙයි. සිහි කළ හැකි. මට හේම හිතන්න පුළුවන් වුණාට, සිහි කරන්න පුළුවන් වුණාට එතන තියෙන රූපය ඇත්ත මේක නේද? ඇස් ඉදිරි පිටට එනකොට මේ පියසිරි මහත්තයා කියලා මට සිහි වෙයි. මට හිතුවේ හැකි. මට හිත හැසිරෙන්නේ. මම මෙහෙම හිත හසුරුවද්දිත් මේ රූපය ඇත්ත මේක නේද? කියලා බලාගෙන ගියොත් ඕගොල්ලන්ට බලන්න ඉබේම දෙපැත්තක් හම්බ වෙයි. තමන් සත්ව පුද්ගල භාවයෙන් අරමුණු සිහි කරද්දි යථාර්ථයේ සත්ව පුද්ගල නොවන ශුන්‍යතාවයක් තියෙන්නේ කියන එකක් හම්බ වෙයි දිගටම. ඕක පුන බලන්න ඇත්ත එහෙනම් සත්ව පුද්ගල භාවයට අයිති නැති ශුන්‍යතාවයයි කියලා දකින්න පුද්ගල භාවයෙන් අතුරු කළ විතර්ක සංසිඳෙන. මේ විතර්ක අඩු වුණාම, පුද්ගල භාවයට බලන විතර්ක අඩු වුණාම රූපයක තියෙන ගතිය හොඳටම ප්‍රකටව මතුවුනහම ඇති වෙන ගතියට තමයි සතිපට්ඨානෙ පෙන්වන්නේ. අත්ති කායතු අපනස සතිපට්ඨපටිත හොති. සත්‍ය පුද්ගලක නෝ කාය පමණක් ඇත්තේ එන සිහිය හොඳින් එළඹ සිටිනවා. කියන්නේ පුද්ගල භාවයට පෙනෙන ගතිය දුර්වල වෙලා දැන් සිටේ. පවතින ඇත්ත මතුවෙලා. එතකොට නීවරණ නැති වෙන්නේ. ඉතින් මේ විදිහට ඕගොල්ලන්ට යෝනිසෝ මනසිකාරය කළ හැකියි. ඉතින් ඒක කරන්න බැරි නෑ. මම ඒකයි මතක් කළේ අර මම මුලින් මතක් කළ ගැඹුරු දර්ශනය පැත්තකින් තබන්න. එතෙන්ට ඕගොල්ලන්ව ගන්නවයි බේම මේ දර්ශනය. ඕගොල්ලෝ අප්‍රමාදීව ආධ්‍යාත්මික බාහිර රූපේ යෝනිසෝ මනසිකාරය පවත්තන්න. පෙන්නන්න උගන්නන්න හිතට තමන්ව සත්‍ය පුද්ගල ඉන්නවා කියලා පය ගහලා කියද්දි නෑ. පය ගහලා තමන් කියන්න අනිත් පැත්තට නෑ. ඒ රූප සත්‍ය පුද්ගල නෙමෙයි මේක. ඒක ඇත්ත. ඒ රූපේ මේ තමන් ගනුදෙනු කළා මේ විදිහට නේද කියලා. ආශ්‍රයක්ෂය කරගන්න තියෙනවා කියලා කියන්නේ ඕකමයි. මොකද්ද?
බොහෝ කල සිට පැවතෙන ආශ්‍රවේ තමයි හුරුව තමයි තව පුද්ගලයෝ ඉන්නවා සත්වයෝ ඉන්නවා ළමයි ඉන්නවා ස්ත්‍රියෝ ඉන්නවා ගෑනු ඉන්නවා කියලා පෙන්වන එක පිරිමි ඉන්නවා කියලා පෙන්වන එක. ගෑනු පිරිමි ස්ත්‍රියෝ පුරුෂයෝ ළමයි මහල්ලෝ මිනිස්සු සත්වයෝ ඉන්නවා නෙවෙයි. ඒකත් කියන ශුන්‍යතාවය පෙන්වනවා මෙන්න මේ වගේ අනාත්ම ධර්මතාවයක් තියෙන තැනක තමන් මෙහෙම ගනුදෙනු කරලා තියනවා නේද කියලා. ඔය ටික අඛණ්ඩව ඉඳගෙන හිටගෙන නිදාගෙන ඇවිදින හතර ඉරියව්වේ ගේ අතුගාමෙන් වළම්බෙන් ටික හොදමින් රෙදිපිලි ටික හොදමින් හාල් ටික කරමින් වත් ටික වෙදමින් කරන්නේ. ඕගොල්ලෝ නිවන් දකින්න භාවනා කරනවා කියන එකට අමුතු වෙලාවක් ඇස් දෙක වහගෙන ඉඳගෙන ඉන්න ඕනේ නැහැ. ඕගොල්ලෝ ඒක කරනවා නම් නොබෝ දවසකින් මේ විතර්ක යට කරගෙන අනාත්ම ස්වභාවය මතුවෙනවා. අත්ති කායත්ව 57 පච්චපට්ඨිත හොති සත්‍ය පුද්ගලනෝ කායපමණ කැත්තෙන් සිය හොඳින් කල්ප සිටිය කියන්නේ අනාත්මය අවබෝධය කියන එක. අනාත්මය අවබෝධ කෙනා මේ ජීවිතේම පිරිනුවම් පානවා දුකෙන් නිදහස් වෙනවා. මොකද ඒ බඳු කෙනාට නීවරණ ධර්ම දුර වෙලා හිත සමාධි වෙලා ඇත්ත දැකලා ආයතන ටික මම මගේ කියලා ගන්නාව කෙලෙසෙන් හිත මිදෙනවා කියන එක වෙන්නේ ඉබේමයි. ඉතින් බුදුරජාණන් වහන්සේ අද වගේ දවසක මේ ලෝකේ පදිලා අද වගේ දවසකම මේ අනුපවජ්‍ය ජීවිතය අවසන් කරන්න පුළුවන් කෙලෙසිය දුරු කළා අද වගේ දවසක අනුපවජ්‍ය ජීවිතය අවසන් කරපු කළා ජීවිතයට උතුම් මංගල කාරණාවක් කරගත්ත අද වගේ දවසක ඒ තෙමගුල සිහිපත් කරමින් අපිත් අපේ ජීවිතයට අපේ ඉපදීම මංගල කාරණාවක් කරගන්නට සසර යන්න තියෙන හේතු නතර කළ කෙලෙස් ප්‍රහාණය කළා ජීවිතේට මංගල කාරණාවක් කරගන්න හැටි අනුපවජ්‍ය ජීවිතය අවසන් කළා අප්‍රතිසන්දිකව ජීවිතය අවසන් කළා ජීවිතයේ මංගල කාරණාවක් කරගන්න හැටි මේ වගේ දවසක් කතා කළා. අද දවස සුදුසුයි ඒ බුදුරජාණන් වහන්සේට කෘතෝපකාර ගුණ වශයෙන් සැලකින් වශයෙන් අපේ ජීවිතයත් එබඳු මංගල කාරණාවක් කරගන්න යන තැන දක්වා කටයුත්තක් කරන්න වැඩපිළිවෙලක් කරන්න අද පටන් අරගෙන ඒක අත්නහර ජීවිතේ හැම වෙලාවෙම කරන්න අන්න ඒ ක්‍රමයේ තුලින් තමයි නියම විදියට බුදුරජාණන් වහන්සේගේ තෙමගුල අපිට සැමරිය හැක්කේ සැමරිය යුත්තේ කියන එකත් මතක් කළා බුදුරජාණන් වහන්සේව ප්‍රතිපත්ති පූජාවෙන් තෙමගුල සමරන්නට මේ දේශනාව මේ හැම දිනාටම හේතුපුනිස්වියම වේවා කියලා මාසක් කරනවා. ඒ වගේම කල්පනා කරගන්නට අද දවසේදී මේ සීල ආකාරයෙන් පහල කරගත සීල කුසලයන් ලෝකයේ සම්බුද්ධ ශාසනයත් ආරක්ෂා කරන්නෝ සීලවසට අධිග්‍රහිතු ශාසන මම ක්‍රිෂ්ඨකාරක සීල දෙවියන් මේ පින් අනුමෝදන් වෙත්වා දෙවියන්ගේ දිවසුර වඩා වර්ධනය කරගනිමින් දිව්‍ය පතුම බෝධික මුතු නිවන සනසිතවා කියන අදහසින් අපි දෙවියන්ට පින් අනුමෝදන් කරමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තික පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරන් රක්칸තු බුද්ධ ශාසනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තික පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරන් රක්칸තු බුද්ධ ශාවකං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිत्वा බෝධයන්තු සිවම් පදං. ඒ වගේම මේ සීල කුසල ධර්මයන් සිද්ධ කර ගන්නට අපේ අවස්ථාව සැලසෙන්නේ ගෞරවනීය මහා සංඝරත්නයේයි විශේෂයෙන්ම අද දවසේදී අපි මේ දේශනාව තුළින් ජනිත වෙච්ච කුසල ධර්මයන් ඔබ අප හැම දිනාටම බොහෝ ශක්තියක්ව කටයුතු කරන ගෞරවනීය අපේ මංගල නන්දරත්න ස්වාමීන් වහන්සේ කශ්‍යප වහන්සේ තුළු පූජනීය මහා සංඝරත්නයටත් අතුළු සීල මහා සංඝරත්නයට මේ සීල කුසල අපි අනුමෝදන් කරන අනුමෝදන් වෙත්වා පින්වත් ස්වාමීන් වහන්සේලා නිරෝගී සුවපත් භාවයේ චිර ජීවනයේ වෙත්වා ප්‍රාර්ථනීය බෝධික මුතු නිවන සෙත්වා කියලා පිළිගන්නවා. ඒ වගේම ඔබ අප සීල දනානම් මෙසේ කාල යාත්‍රා කළා වූ මේ ඥාතින්ට මේ පින් අනුමෝදන් කරනවා. ඒ දුක පිටින් දුකෙන් අතු මිදසපත් භාගයට පත් වූ මුතු නිවන සෙත්වා කියලා. ඒ වගේම බොහෝම සත්භාවයෙන් මතක් කටයුතුයි
මෙතෙන්ට මේ සීනාසනය අසුරු කරගෙන කුසල දහම් පූර්ණය කරගන්නට වඩා වර්ධනය කරගන්නට පැමිණෙන විශේෂයෙන්ම ගිහි පැවිදි පින්වතුන්ට බොහෝ අඩුපාඩුවක්ව තිබුණා. විශේෂයෙන් අපේ බවලත් උතුවියට උනත් මොනකට හොද ගන්නටවත් සුව පහසු තැනක් හරියට තිබුණේ නැහැ. අපි මතක් කොට යුතුයි ඒ ශ්‍රද්ධා සම්පන්න උපාසක උපාසිකාවන්ට තිබුණු ඒ අවහිර බාධක දුරු කළා. එයාට නිදහසේ අංගපොත හොද ගන්න මොනකට හොද ගන්නට අපේ නාන ලිද වටපිටාව දැන් වර්තමානයේ තියෙන ආකාරයට සකස් කරලා දෙන්න බොහෝ විශාල ධනයක් වේදම් කළා. සත්භාවයෙන්ම කටයුතු කළා අපේ පරාක්‍රම කරුණරත්න මහත්මයා, සුධර්මා කරුණරත්න මැතිණිය, ඒකම MKS විජය වික්‍රම මහත්මයා, NAW වසන්ත කුමාර මහත්මයා කියන මේ පින්වත් පිරිස තමන්ගේ දෙමෝපියන්ට පින් පිණිස තමන් දුක් මහන්සියෙන් හරියම්බ කරගත් ධනෙ විපෑදම් කළා. මේ පින්වතුන්ලා මූණකට හොදන පෙම් පහසු වෙන ඒ ලිඳ ආවරණය කළා. උපාසක කට්ටියට වෙන උපාසක මෑණිවරුන්ට වෙනම විදිහට සුව පහසුට සකස් කළා. ඒ වටපිටාව හදලා දුන්නා. ඉතින් මේ ස්ථානයට ඇවිල්ලා මේ පින්වතුන් මොහොතකට හෝ කුසල ධර්ම උපදවා ගන්නවා නම්, ඒ භාවනා මානසිකාරයක් කරනවා නම්, ඒ හැම කුසලයකටම සහයෝගය දක්වලා තින අපේ මේ පින්වත් ඇත්තෝ ඒකට උපස්ථාන කරමින් උපකාර කරමින් ඉතින් සම්බුද්ධ ශාසනය චිර පැවැත්මට බොහෝ කාලයක් උපකාරී වෙන මේ කල්යාණ මිත්‍ර වැටට සත්පුරුෂ වැටට කළ මහඟු සත්පුරුෂ ක්‍රියාවක් හැටියට අපි දකිනවා. ඉතින් මේ අවස්ථාවේදී අපි මේ පරාක්‍රම කරුණරත්න මහත්මයා, සුධර්මා කරුණරත්න මැතිණිය, විජය වික්‍රම මහත්මයා, වසන්ත කුමාර මහත්මයා ඇතුළු ඊට සහ සම්බන්ධ වෙච්ච සියලු දෙනාටත් අද දවසේදී අපි සිද්ධ කළා වූ සීල කුසල අනුමෝදන් කරනවා. ඒ ලිඳ පරිසරය සකස් කරලා දුන්නා වූ කුසලයේද මේ පින්වතුන්ට හේතු උපනිශ්‍රේ වීමෙන්, අපි කළා වූ කුසලයේද හේතු උපනිශ්‍රේ වීමෙන් නබෝ දිනකින්ම කෙලෙස් ආශ්‍රය ධර්මයන් දුරු කළ අනාශ්‍රය චේතන විමුක්තිය, ප්‍රඥා විමුක්තිය සාක්ෂාත් කරගන්නට මේ පින්වතුන්ට මේ කුසලයක් පාරමිතාවම වේවා කියලා මතක් කරනවා.